अरे आय बोन बुते अभी अद निष्पादन संपत् आर्थिक संपत् मातुका ट्यूट के अवसान दवस नहीं अभी प्रश्न उत्तर ते कर गी सत्य साक्षा कर्मी नीति अभी व्यवसाय का फिर बांधव अभी व्यवसाय के न साधक कथा करा අපි කිව්වා ආර්ථිකයක ඉන්න වැදගත්ම පුජ්‍යලයා තමයි ව්‍යවසායකය කියලා. නේද සමාජයක් ඉස්සරහට ඇරයි යන බලවේගය තමයි කිව්වා ව්‍යවසායකය කියන්නේ. සමාජයක් වෙනස් කරන කෙනා. සියල්ලම මේ පෙරගමන් කරුවා තමයි ව්‍යවසායකය කියන්නේ කිව්වා. ඒතර අපි කිව්වා ව්‍යවසායකයෝ නිතරම තීරණ ගන්නෙ අවිනිශ්චිත පරිසරයක. දේශ ගුණය කාල ගුණය ස්වභාවික හේතු වෙනස් වෙනවා මිනිසු කිසි සිටුවේ වෙනස් වෙනවා නේද ඒ වගේ අවිනිශ්චිත පරිසරයක මේ බාහිරින් නිෂ්පාදන සාධක අරගෙන ඒවා සංවිධානය කරලා ප්‍රතිපත්ති මේ තීරණ අරන් සාර්ථකව මෙහෙවීමේ ක්‍රියාවලිය තමයි ව්‍යවසායකත්වයේ කිව්වේ ඒක අනිකුත් සාධක අතර ව්‍යවසායකත්වයේ හරි වෙනස් අනිකුත් සාධක වලට ආදායම නිශ්චිතයි ව්‍යවසායකයට එහෙම නෙමෙයි අපි කතා කරේ ඒවා බලන්න අපි ඉන්නේ ටියුට් එකේ අවසාන මාතෘකාවේ බලන්න මෙන්න මේ ටියුට් එකේ පිටු අංක 18 අපි ගිය සතියේ කළා व्यवसाय की मुखद नहीं मम शिशुमने क्लास मेघ कला अभी क्यूवा नवता सामजे व्यदगात्म पूज्यल क्यूवा व्यवसाय की सामज इसरा बलवेगे तमय क्यूवा व्यवसाय की सामज इसरा बलवेगे तमय क्यूवा व्यवसाय की व्यवसाय अनेको साधक मेहमान व्यवसाय क्यूवा इतना भूते अभी क्यूवा व्यवसाय के मगधकरा बाहिरी सामाजिक भूमि प्राग्दन श्रम साधक अरगन बाहि अभी की कौर की गाँट तीरने कीटावश्य श्रमिक गण्य बाहर सामजी अवश्य प्रवाहन सीव बाहर सामजी गण्व समय गुड़ने गिल्ला बाहर सामजी कुल पुलवा मे बाहरी निष्पादन साधक अरगन मे अविश्चित परसरेख अवधान धरला निष्पादन क्रियावल सार्थक मेहवी मतम क्यूवा व्यवसाय की व्यवसाय की सत्व व्यवसाय की अनिवार्य प्रधान कार्य हतराकर क्यूवा मत अरगण एक निष्पा में तीर्ण गेनीम क्यूवा अभी गीसती कथा कला मे तीर्ण गेनीम किया मे यदिदा व्यापारिक तीर्ण निवेय क्यूवा कर्मांतिर्दान्य नाम मुखद सेवकी अंगे नीलेन्दु मुखोमद सेवकी अन्न दिवाहर दिन विलाव कवद बेटुप कवद हेमणि मे व्यापारे इदिरी गमन मग पिलिबंद प्रतिपत्ति में तीरण गेनीम क्यूवा व्यापारे इदिरी गमन मग पिलिबंद प्रतिपत्ति में तीरण गेनीम क्यूवा मे कियान्ने नेद अद गाम मेशिन पनाहक तीन एंगलुम कर्मांतयक दिदास विशिपहेदे मेशिन देसी अक्करन बला बुरुत्तुवेनो अन्न एकट करन्नोने वेड़सट हान අද තේ අක්කරයක් පමණක් තියෙන මිනිස්සෙක් 2025 වෙද්දී අක්කර 50 කීඩමක් බලාපොරොත්තු වෙනවා. අන්න එකට කරන්න තියෙන වැඩසටහන තමයි ප්‍රතිපත්තිමය තීරණ ගැනීම කිව්වේ. දෙවෙනි එක අපි කතා කරා නිෂ්පාදන කටයුතු සංවිධානය කිරීම. වගේ කතා කරා. ඒවා එදිනදා ව්‍යාපාරික තීරණ කෝවා. නේද? सेवा मुरे सेवक संख्या सामान्य तीरण
Neda nilaiandu mo kohomada wadu gewan nekawadda prabahan ekran nekawadda ane wagi. Edina da nishpadan tirna kuwa meti edni. Itase wedagathma deyak api katha kara. Navyata abhikirima. Navyata abhikirima. Api katha kara eke. Hari, neda, navita bihikirim, mata kaya dekat tiada, maka ada navita bihikirim kita katakan, apakah, wewasaya ke, wenda pola tulah renden danang, hemadama laba gan danang, niterama alut talut dewal bihikaran dona kuwa, minis, uamana, sapura geni masandaha, alut emma bandek bihikirim hari. Pavatina bandeka, gunatnaka hari, pramanatnaka hari, venasak sidhu kirima. Tamai kiwa navita bihi kirima, navut padane kiyanne. Minis uamana sapurali masandaha, alutema bandeya bihi kirima. Emanetam bihi karu bandeka gunatnaka ha, pramanatnaka venasak sidhu kirima. Neda? Eka apikwa naud padane kira, dem balan daku, zoom package jek, nede zoom epic package jek, nede zoom epic, eka alut dayak nede, e harha minis zoomana iste be nama nede, eka naud padane, e ekam zoom epic e monohari pramana atma ke guna atma menas kam sidde kalu, eka naud padane, nede, de apikwa ara. Dat berusia mita nama buka tawa. Gisa ti kiwa ni, ika makadu gunatma ke bensak kerana. Madhuru dangere pramana di kerana. Pramana atma ke bensak sidu kerana. Es yalla naud padane kiwa. Naud padane ka aramuna minis uamana sapurali muku. Mema gisa ti katakan buka mewa. Nida minis uamana sapurali masandha alutem bande abhi kerana. Eman etang. Bihikarapu bandeka gunatnaka hari, pramanatnaka hari venasak sidhu karne kata apikuwa navut padane kela. Neda? Eta koda bute. Eko me navut padane kwa me eko alut amudra viya pavichikala vena puluwa. Issarama putu heduwe lee wali. Pase yakada wali ing heduwa. Pase fiber wali ing heduwa. Mama eda wada kiwa. Mono ada? Ada Japani minisu putu hadanne monawend kardasi boli, alut amudravi boli. Inang e alut amudraviak bavita kerla banda nipada oneka apikie nawa, naud padane akira. Neda dan semua ke alut wilanda bola. Ekat naud padane. Emanetang me. Alutma bande yak bihi karno. Nede Facebook wage. E siyalla naud padane kiwa. Ichara etulata yanna one. Pransa jathika aarthika vidyajnayek hitiya. Eyage nama Joseph Peter. Joseph Sumpeter kiyenawa. Vivasaya ke ake pradhanama kare naud padane lu. Navita bihikirimu lu, naud padane lu. Vivasaya ke vindapole rendindanang alut talut deval bihikarando ne lu. Alut talut deval bihikarando ne lu. Emo naunot vindapole rendindan beri lu. Vindapole ngayeng vindapole malu. Oh, mebalan na. Mama gisati kibre mami katakaran ne. Apa kiuwa? Hema kenaga mana brush ke mita kelin ti mana kiuwa? Mata kah? Denta mita dekaran ay muak kiuwa. Itu kota dekar hema kenama dekaran am buru suda karni ilu ma beri kalak kiuwa. Anik buru suni spada ke angge ada ema adibela denta ke ada ema beri unak kiuwa. Nyeda? Anak alut dekak kende agi laba kota sa beri be nama. Kalaya kiyaddi, anikka yat mita dekat nama na parangkan nama. Ayi labu mukhadewin ni bedilaya nama, aduwin nama.
ආයි ලබ ගන්න නම් ආයි අලුත් දෙයක් කරන්න ඕනේ. සිග්නල් බ්‍රෂ් එකේ මිල තුණ්ඩ නැමුවා. සියල්ලෝ මිලන්න පටන් ගත්තා තුණ්ඩ නම් බුරුසුවා. නේද? අන සිග්නල් ගේ ලාභේ වැඩි වුණා. කලයා කියද්දි අනික් අය තුණ්ඩ නම් පටන් ගත්තා. ඒතකොට ආයි ලාභේ අඩු වෙනවා. නේද? ආයි ලාභේ අඩු වෙනවා. ආයි ලාභ වැඩි කරගන්න නම් ආයි අලුත් දෙයක් කරන්න ඕනේ. ව්‍යවසායකයා තමන්ගේ ලාභ වැඩි කර ගන්න නම් නිතරම අලුත් අලුත් දේවල් කරන්න ඕනේ. අලුත් අලුත් දේවල් කරන්න ඕනේ. ඒකට කියනවා නව උත්පාදනය. එහෙම නොවන කෙනෙකුට වෙඳපොලෙන් අයින් වෙන්න වෙනවා. වෙඳපොලෙන් අයින් වෙන්න වෙනවා. මොකද අනික් කට්ටිය තමයි අභිබෝල යනවා. දැන් ක්‍රිකට් ක්‍රීඩාවෙත් එහෙම තියෙන්නේ. නිතරම ක්‍රීඩකයෝ පිටිකරු අලුත් පහරවල් හොයා ගන්නවා. අලුත් පහරවල් පුරුදු වෙනවා. නේද? අර්ජුනලා ක්‍රිකට් ගහන කාලේ ඩිස්කුප් තිබුණේ නැහැ. අරවින්දල ගහන කාලේ ඔය හේල්ගර් ප්‍රේට ෂොට් එක තිබුණේ නැහැ. ඒ පසු කාල ක්‍රීඩකයෝ එකතු කරපුවා. නේද? ඉස්සර බෝලස්ලා දුෂ්‍ර පන්දුව දැම්මේ නැහැ. මුරි තමයි එක හොයාගත්තේ. අලුත් පන්දුව. අලුත් පන්දුව කියන්නේ මේ ඒ දාන ක්‍රමය. ඉතින් උදාහරණ ඔබට කිව්වේ අලුත් අලුත් දේවල් හොයාගන්න. එහෙම වුණාම තමයි රැඳෙන්නේ. නේද? එහෙම වුණාම තමයි මාකට් වෙන්න බලද්දී රැඳෙන්න පුළුවන්. එහෙම නැවුණොත් විනාය එනවා අලුත් දේවල් අරගෙන. ඒතර මේගොල්ලන්ට අයින් වෙන්න වෙනවා. දැන් මම ගොඩාක් කතා කරා. ඉතාලම සාරාංශව කිව්වොත් නවෝත්පාදනය නවිතා බිහි කිරීම කියන්නේ මිනිස් උවමනා සපුරාලීම සඳහා අලුතෙන්ම භාණ්ඩයක් බිහි කිරීම. එක්ක අලුත් අමුද්‍රව්‍යයක් භාවිතා කළ භාණ්ඩ බිහි කිරීම. අලුත් වෙළඳපොළකට භාණ්ඩ බිහි කිරීම. ගුණාත්මක වෙනසක් සිදු කිරීම ප්‍රමාණාත්මක සිදු කිරීම මේ ඕනම දෙයක් නවෝත්පාදනය මේ හරහා මිනිස් සුවමනා ඉෂ්ට වෙනවා කුවා බලන ටියුට් එකේ එක තියෙනවා මේ කිසතී කරපු ටික පිටුවංග 19 උඩම ව්‍යවසායකයා නවිතා ව්‍යාපාරි පදනමින් සාර්ථකව හඳුන්වා දෙන්න කුවේ නවිතා සම්පාදනය කිරීමකින් පාරිභෝග අවශ්‍යතා ඉටු කරන හෝ නිෂ්පාදන පිළිවෙල කරන අලුත් යම බිහි කරනවා අලුත් බිහි කරන සිදු වෙනවා අලුත් භාණ්ඩයක් හෝ පවත්න භාණ්ඩ ගුණාත්මක වෙනසක් සිදු කිරීම අලුත් නිෂ්පාදන ක්‍රමය අලුත් වෙන්න පොළ ඒ කිව්වේ අවසානයේ අපි කතා කරේ ගිය සතිය අවදානම දැරීම අවසාන එක ගිසතිය කතා කරේ අවදානම දැරීම ඕනම ව්‍යාපාරයක් අවදානම් සහිතයි ව්‍යාපාරයක් එක බැඳලා තියෙන ඊගාවදේ තමයි අවදානම කියන එක නේද ව්‍යවසායකයාගේ අරමුණ මොකද්ද ව්‍යවසායකයාගේ අරමුණ ලාභය. හැම කෙනෙක්ම උත්සාහ කරන්නේ තමන්ගේ ලාභය වැඩි කරගන්න. නේද? තමන්ගේ ලාභ කොටස ආරක්ෂා කරගන්න. නමුත් සමහර විට භාණ්ඩේ මිල අඩු වෙලා තමන් නිපදවන භාණ්ඩේ මිල අඩු වෙලා නිෂ්පාදන පිරිවැය වැඩි වෙලා අලාභ වෙන්නත් පුළුවන්. එහෙනම් අනාගතය නිශ්චිත නෑ. අවිනිශ්චිතයි. ඒ වගේ අවිනිශ්චිතතාවයකට මුහුණ දීම තමයි අවදානමකට මුහුණ දෙනවා කියන්නේ. අවදානම දරනවා කියන්නේ. ඒ වගේ දෙයක් වුණොත් විඳ දරාගෙන ව්‍යාපාරයේ පවත්වා නැමේ ශක්තිය හැකියාව එයා සතු වෙන්න ඕනේ. එහෙම නොවුනොත් ඔහු ව්‍යාපාරිකයෙක් විසයකෙක් වෙන්නේ නෑ. ව්‍යවසායකයන්ට අභියෝග වෙනවා නේද මේ බලන්න දැන් එක වෙලාවකදී ලංකාවේ කිරිබිටි ෆොන්ටේරා සමාගමේ මේ කිරිබිටි තහනම් කළා ඇංකර් බිඳ වැටුන්නේ නැහනේ ඒ අභියෝගයට මුහුණ දීලා ඒ සාර්ථකව පවත්වාගෙන යන්නේ එක වෙලාවක ලංකාවේ පොල්තින් තහනම් කරා තමයි ෂොපින් බෑග් කර්මාන්ත පවත්වාගෙන යන්නේ නේද එහෙම අභියෝග එනවා නීතිමය බාධක සමාජීය බාධක වෙළඳපොළ බාධක එනවා ඕනෑම නිෂ්පාදකයෙක්ගේ අරමුණ ලාභය. හැබැයි පුතේ සමහර විට තමන් නිපදවන භාණ්ඩ මිල අඩු වෙලා මේ දවස්වල. නේද? අපි කි මිල අඩු වෙලා.
සමහරට නිෂ්පාදන වියදම වැඩි වෙලා. දැන් තේ නිපදවන කට්ටියට රබර් නිපදවන කට්ටියට වී වගේ අයට පොහොර මිල වැඩි වෙලා. අලාභ වෙන්නත් පුළුවන්. ඒ ලාභ ලැබෙවිද අලාභ සිදුවේද කියන අවිනිශ්චිතතාවයට මුහුණ දෙන්න සිද්ධ වෙනවා ව්‍යවසායකයෙකුට. අන්නේ ලාභ හෝ පාඩු සිදුවේද කියන අවිනිශ්චිතතාවයට මුහුණ දීම තමයි පුතේ අවදානම දැරීම කියන්නේ. ඒක මම කතා කරා ගිය සතියේ. නේද බලන්නකෝ. අද මාතෘකාව. බලන්න ඊගාව එක. ඊගා මාතෘකාව වෙන්නේ ව්‍යවසායකයෙකු සතුවීතු ගුණාංග. ව්‍යවසායකත්වයේ ලක්ෂණ. ව්‍යවසායකත්වයේ ගුණාංග. ව්‍යවසායකත්වයේ ලක්ෂණ. ව්‍යවසායකත්වයේ ගුණාංග. නේද? මේ බලන්නකෝ. දැන් මේ ටික අපි ලිව්වා නේද ගිස්සති? මේ ටික ලිව්වනේ. සමෝදනය අපි ටික ගිස්සති ලිව්වා නේද පුතේ? කවුද මට කියන්නේ ලිව්වා නේද? අපි දැන් ඔය කතා කරපුටි කතා කරන්නේ නේද පුතේ? හරි හරි පුතේ. මේ ටික අපි ලිව්වා. හරි මේ බලන්නකෝ. හොඳට අහගන්න මේක. මේ කියන එක ව්‍යවසායකයෙකු සතුවිය යුතු ගුණාංග. ව්‍යවසායකයෙකු සතුවිය යුතු ගුණාංග. ව්‍යවසාය ලක්ෂණ. පුතේ ව්‍යවසාය දැන් හමුදා බඩේ පුරුදු කරන්න පුළුවන්. ගුරුවරේ පුරුදු කරන්න පුළුවන්. ඉංජිනේරුවෙක් ගණකාධිකාරවරේ පුරුදු කරන්න පුළුවන්. මතයා ගන්න ව්‍යවසායකයෝ පුරුදු කරන්න බෑ. ව්‍යවසායකයෝ කියන ඒවා මේ ආත්මගතයි. ව්‍යවසායකත්වයේ කියන එක සංසාරගත පුරුද්දක්. බලයි සර් මෙච්චර මේක වර්ණනා කරන්න ඒක. ඒක තමයි පුතේ හේතුව. ව්‍යවසායකයෝ බිහි වෙන කලාතුරකින්. ඒගොල්ලෝ රැක ගන්න ඕන සමාජය. සමාජය ඉස්සරහට ඇර යන්නේ ඒ ව්‍යවසායකයෝ. ව්‍යවසායකයට වටිනාකම නොදෙන සමාජයක් කවදාවත් දිනු වෙන්නේ නැහැ ලංකාව වගේ. දැන් ලංකාවේ අංකයකට තමයි දොස්තරනේ. නේද? දොස්තරලා මුල් වෙච්ච සමාජ ක්‍රමයක්. ඉංජිනේරු මුල් වෙච්ච සමාජ ක්‍රමයක්. ඉස්සරහට යන්නේ නැහැ. හරි වෘත්තිකය නෙමෙයි ව්‍යවසායක ඉස්සරහට යන්නේ. හොඳට අහගන්න මං කියපේක. මේ සමාජයක් ඉස්සරහට ඇරයි යන බලවේගය කවුද? ව්‍යවසායකයා. නේද? සමාජය සමෘද්ධියේ සෞභාග්‍ය උදා කරවන්නේ ව්‍යවසායකයා. නේද? දැන් දොස්තරලා පුරුදු කරන්න පුළුවන්. කඩබාඩම් කරවල බෙහෙත් දෙවන්න පුළුවන්. නේද? වෙන රටවල ආර්ට් කරපු අය දොස්තරලා ඉන්නවා. මේ ලංකාව විතරයි ඒ බමුණු කොලයක් මවාගෙන ඉන්නේ දොස්තරලා. වෙන රටවල කොමස් කරපු අය දොස්තරලා ඉන්නේ. ඒක වෙනම කෝස් එකක්. නේද? ඒක වෙනම කෝස් එකක්. දැන් සමහර අය දන්නෙත් නැහැ එහෙම. දැන් ඉන්දියාවේ ඉන්නවා කොමස් කරලා ආයි පස්සේ වෙනම මේ මෙඩිකල් ෆැකල්ටි එහෙම ගිහිල්ලා දොස්තරලා වෙච්ච අය. ලංකාවට ඇවිල්ලත් බෙහෙත් දෙනා ඉන්න ඔහොමගම පැත්තේ. මේ ඒක ලොකු දෙයක් නෙමෙයි. එහෙම තමයි ස්වරූපය. ඉතින් මම කියන්න ආවේ දොස්තරලා පුරුදු කරාට, ඉංජිනේස්ලා පුරුදු කරාට, ගුරුවරු පුරුදු කරාට ව්‍යවසායක පුරුදු කරන්න බෑ. ව්‍යවසායකයෝ සංසාරගත වෙන්නේ. මේ එක ව්‍යවසායකයෙකුට පුළුවන් මුළු ආර්ථිකයක් අනිත් පැත්ත හරවන්න. හරි? එතන පුතේ ව්‍යවසායකයෙකු සතු වෙන්න ඕන ගුණාංග මොනවද? ව්‍යවසායකයෙකු සතු වෙන්න ඕන ගුණාංග ගැන ඉස්සර අපේ අතීත පොත්වල ලියලා තියෙනවා. ඒගොල්ලෝ කියනවා මට එක සිංහල පොතක අහුවෙලා තියෙනවා. මේ ඔබට කවහෙන්වත් ඉගෙන ගන්න හම්බෙන්නේ නැහැ. ව්‍යවසායකයෙක් වුණාම පුතේ මේ මෙහෙම කියනවා. මේ පොඩක් වාන මොකද කියන්නේ කියලා. ඌරු කටකුයි බුරු පිටකුයි උකුසු ඇස් දෙකකුයි අස්ව කකුලුයි තියෙන්න ඕනලු. ඌරු කටක් බුරු පිටක් උකුසු ඇස් දෙක අස්ව කකුල් තියෙන්න ඕනලු. ව්‍යවසායකයෙක් වුණාම හරි කාර්ය බහුලයි. නරක් වුණා ආයු යාන කන්න එහෙම බෑ. ඕනම නරක් කිචි දෙයක් කාලා ඉස්සරහට යන්න පුළුවන් වෙන්න ඕනේ. නරක් කිච්චේව කන්නේ ඌරෝ. එන ඌරෙක් වගේ කටක් තියෙන්න ඕන. නරක් කිචි දෙයක් කන්න පුළුවන් වෙන්න ඕනේ. බුරු පිටක්. ආයි ගෝල් වෙනකම් බඩුව දින්න අරය එනකම් මේකෙන් ද නාට්‍යම් ඉලට එහෙම ගියාම පිළිවෙල වැඩි වෙනවා. බුරුවෙක් වගේ බර දින්න පුළුවන් වෙන්න ඕනේ. උකුසු S2. උකුසු S2 තියෙන තියුණු S2ක් තියෙන්න ඕනේ.
මේ ඒ කියන්නේ ව්‍යවසාය කියන්නේ මේ අපි කියමු කඩේ තමන් ව්‍යාපාරයක් කර ඒ ව්‍යාපාරේ හොර කරනවද ව්‍යාපාර සේවකයෝ කාර්යක්ෂම වැඩ කරනවද ව්‍යාපාර සිද්ධ වෙන ආක්‍රමිකතා පිළිබඳව කොළඹ හිටියත් අවිස්සාව වෙන දෙයක් ගැන හිමේ හැකියාවක් තියෙනවා තියුණු දැක්මක් තියෙන ඕනේ ඒකයි උකුසු ඇස් දෙකක් කිව්වේ අස්ස කකුල් කිව්වේ දුවලපල්ල වැඩ කිරීමේ හැකියාවක් තියෙන ඕනේ නම් ව්‍යවසාය කියන්නේ කාර්යක්ෂම පුජ්‍යලේ හරි කාර්යක්ෂම පුජ්‍යලේ අකාර්යක්ෂම කෙනෙක් නෙමෙයි දැනගන්න කිව්වේ එතකොට මම කිව්වනේ ගිය සතියේ මේ අර දකුණු අප්‍රිකාවේ සපත්තු කම්පැනි කතාව කිව්වද කට්ටියට දකුණු අප්‍රිකාවේ සපත්තු කම්පැනි කතාව කිව්වද ඔයගොල්ලන්ට මට කියන්න කවුරු එක්කෙනෙක් දාන්න දේවින්දි ගිය සතියේ කිව්වද දකුණු අප්‍රිකාවේ සපත්තු කම්පැනි කතාව මම Gimana kiwa de? Putih me, atau dia ada me, wewasaya kaya kena kenar tiennon a putih, angke ika wewasaya kat tebaran kok manusia sah dek ya? Nih de wewasaya kat teh kia, ane manusia sah dek ya? Oke tiennon, ika manusia sah dek ya kpi? Deka aram mak shakti a tiennon a, aram mak shakti a kia ane? Dan samane bengku akunat, ginumak aram bakarala, mea bibasai kekila piligane, suluwada hari parangga na gini kute, suluwada hari parangga te gini kute, bengku lon neke na kam parangga na widihakne, wahine kam parangga na widihakne, pae na kam parangga na widihakne, nekate na kam parangga na widihakne, ihema kike ino nang ya bibasai ke ini me, ya katim batal hitu wona kini. Ya khatin batal hitu orang kini kira pikir. Biasanya kita kurang marah bagi syakti atau tidak. Seluruh hari perangkan orang banyak kati. Manginnya dahan kami ini piti. Biasanya kita kurang satu minyak guna angga. Manusia sahaja kaya. Abi dana. Biasanya kita manusia sahaja kaya. Deka marah bagi syakti ya. Mana yang betul cina? Biasanya kita kini bujuklah bala-bala ini. Nekatnya enak kang. Wahina kang, payina kang, ani petter mana ada Bangalore nekila bi nekang. Eh mana? Sulingan ini perangkan doh ne. Oba khawatir hari banku kita gihil lah. Loan neka kiluat. Mama biapari perangkan dah ilah istri ini kila. Banku beran salah kah hari no. Mami perangkan nanti ini ke diunuk kita gan gugut sama salah kah ne. Aram ke syakti hati ini doh ne. Ne deh, ekat mami kian ne. Deka abiyogol de mundi mih kiau. Abiyogol de mundi mih kiau hati ini. Oh nama biasanya kita abiyogi no. Tunggu ni kak, abiyogol itu mundi mih kia apa? Nih deh, tapi udah hanya kim, api upacara ke banding kalau ngegiya, api lama ikut, entar sami pun ikut ngegiya, covid arum dia kia apa? Lama itu ganna nih kisah abiyogi kia apa? Nih deh, masa kipiak Obama Lamai sah api duras tu na. Eka api jaya kat tasumi kahara. Sumi kepada hundra kahara. Wadai bila saat deh neti benda benda mami kelaba di la YouTube kita mereka upload kahara. Eka jaya kat ta. Ada pau jili ko mama bohmeya kemudian mewakili wakwanu ke physical panti lor. Da sumi kem panti kerana na. Itu arakshita. Nih deh. Udah kata mama api sama aje anarakshita ini. Mie abiyogi na. Arah mami kata apa gisati kiuat dan ne. Mere ekibit orang matangan eh. දකුණු අප්‍රිකාවේ සපත්තු කම්පැනිය දෙන්නේ පුරුදු කරනවා රටේ දෙපැත්තක දෙන්න අඳුරන්නේ නැහැ දෙන්න පුරුදු කරන්නේ සපත්තු ව්‍යාපාරය දිනු කරන හැටි සපත්තු ව්‍යාපාරය ප්‍රවර්ධනය කරන හැටි අපි හිතමුකෝ පුරුදු කරන දෙන්න A හා B කියලා A හා B A හා B Nah, deh, ya habis itu apa burdu keran nih? Miara kia dino sapat, ya pari diunu keran nih, miara kia dino. Rata deh betek. Dinner deh namuran nih. Mie dinner mah yaman mah melagas keret. Burdu keran lebar lah. Yaman deh dawas deka ke? Edinar mah berak kari melagas keret, ulah sapat tu bisnis ke? South Africa ulah, dakun Afrika mie company talaga nih ke?
අවසාන උනේ මොකද්ද? ඒ යනවා මඩගස්කරේට. ගිහිල්ලා බලනවා. කිසි කෙනෙක් සපතු දාන්නේ නැහැ. කිසි කෙනෙක් සපතු දාන්නේ නැහැ. දවස් දෙකක් විතර ඇවිදින වැවිදලා කිසිම කඩේක සපතු නැහැ. කඩවලින් ගිහිල්ලා සපතු ඉල්ලනෝ නැහැ. දාගෙන ඉන්නේ පෙන්නනවා මේ ඒගොල්ලෝ පුදු වෙනවා මේ මොනවද කියලා. බීත් යනවා එහෙම. ඒ දෙන අඳුරන්නේත් නැහැ. බීත් යනවා. ගියලා පස්සේ දවස් දෙකක් විතර ගියාම ඒ මෙසේජ් එකක් ගහනවා කම්පැනිට. මෙසේජ් එකක් එමනවා. මෙහෙ වැඩක් නැහැ කවුරුවත් සපතු දාන්නේ නැහැ. සපත්තු ඉල්ලුවම පුදුම වෙනවා. ඒගොල්ලෝ සපත්තු දාන්නේ නැහැ ගන්නෑ. මං අහපව් එන්නද කියලා. මෙයා. මෙයා මෙසේජ් එකක් ගහනවා. වහාම සාම්පල් එවන්න. මේ සපත්තු වලට හොඳ වෙන්න බලක් තියෙනවා කියලා. සපත්තු වලට හොඳ වෙන්න බලක් තියෙනවා කියලා. අන දැකලා එයා අභියෝගය බාරගත්තා. කවුරුවත් සපත්තු දාන්නේ නැහැ මොනවා හරි ක්‍රමයකින්. මේක හුරු කරෙව්වොත් මාකට් එක අල්ලගන්න පුළුවන්. අවුරුදු ගණනාවක් සවුත් අප්‍රිකාවල ඒ කම්පැනි තමයි මැඩගස්කරේ සපත්තු බිස්නස් එක අල්ලගත්තේ. මේ වගේ මේ මනුස්ස මේ කිරි බුද්ධය යනවා. අභියෝග වලට මුන් දීමේ හැකියාව. ව්‍යවසායකෙක් ව්‍යාපාරයක් පවත්වන අභියෝග වෙනවා. ඒ අභියෝග වලට මුන් දීමේ හැකියාව තියෙන්න ඕනේ. එම මුන්දීලක පවත්තාලේ මේ හැකියාව තියෙන්න ඕනේ. එම නොවුනොත් එයා විසාකෙක් වෙන්නේ නැහැ. බණීගාවට නායකත්ව ගුණාංග. නායකත්ව ගුණාංග. අනික් අය මෙහෙවීමේ හැකියාව. නේද? අනික් හැම කෙනාගේම මතවලට කන් දීලා Tamanට ඕන විදිහට ක්‍රියාත්මක කරන්න ඕනේ. කිසි කෙනෙක් විශ්වාස කරන්න හොඳ නැහැ. නේද? අර විවසාය කියන කවියක් තියෙනවා. හැම විවසායකෙක්ම හිතන්න ඕනලු. මැරෙන තුරු අපලයි කවුරුත් අවිශ්වාසයි කියලා. තාත්තවත් විශ්වාස කරන්නේ නැහැ ව්‍යවසායකයා. ව්‍යවසායකයා කියන්නේ මම ව්‍යවසායකයා යනු අම්මට තාත්තට බාන්න නිකන් දෙන කෙනෙක් නෙමෙයි විකුණන කෙනෙක්. විකුණන කෙනෙක්. ඔය ගැන ලස්සන කතාවක් කියනවා කවුද කියන්නේ? අර මම මේ කතාවේ හාමුදුරන්ගේ චරිතය පොඩ්ඩක් බලන්න මම සාමාන්‍ය තෙන්නටි බලන්නෙම නැහැ. බලන්නේ වෙන්නෙම නැහැ. ඒ තෙන්නට ලංකාවේ ඉඳලා මහා අප්‍රසන්නයිනේ. නමුත් මම එක චරිතයක් දිහා බලනවා පොඩි වැදගත් දෙයක් සමාජයට දෙනවා. නාලගංකාරයේ හාමුදුරුවෝ. මම YouTube එකේ තියදී හාමුදුරුවන්ගේ චරිතයක බලනවා. එයා අර කසිප්පුකාරයෙකුට කියනවා නිකන් සල්ලි දෙන්නේ නැහැ ණයක් දෙන්නේ. ණයක් දෙන්නේ. මොකද්ද? ඒ කසිප්පු මන් අමතක නැහැ එයාගේ. එයාට දෙන්නේ ණයක්. එයා කියනවා මේ නිකන් සල්ලි දෙන ව්‍යාපාරිකෙක් වෙන්නේ නැහැ. එයා මට මේකට පොලියත් එක සල්ලි ගෙවන්න ඕනේ. 25000 දෙකේ මුදලක් දෙනවා. හාමුදුරු දෙන්නේ නේද? ඒ වගේ මොකද වෙන්නේ? අර හාමුදුරන්ගේ තියෙන මේ අර හාමුදුරු හදනවා ඒ ගොල්ලෝ ගාව නායකත්ව ගුණංග හදන්න තියෙන ගෙනීමේ හැකියාව. එතකොට හොඳට අහගන්න ලද විස්තර ටික. ව්‍යවසායකයෙක් වුණාම පුතේ මේ අනික් අයගේ මතවලට කන් දීලා Tamanට ඕන විදිහට ක්‍රියාත්මක වෙන්න ඕනේ. නේද? කිසි කෙනෙක් විශ්වාස කරන්න බෑ. තමා පිළිබඳව පමණයි විශ්වාසය තියෙන්න ඕනේ. මේකට ලස්සන කතාවක් කියා දීලා තිනවා අපට. එක ගෙදරක හිටියලු හරිය ධනවත් ව්‍යාපාරිකයෙකුට හොඳ ධනවත් ව්‍යාපාරිකයෙකුට ඉඳලා තිනවා පොඩ්ඩක් බුද්ධි මට්ටමින් අඩු දරුවෙක්. මන්ද බුද්ධික දරුවෙක්. මෙයා ඉන්නේ කවුද? ව්‍යාපාරිකයයි ව්‍යාපාරිකයගේ නෝනායි මේ ළමයා විතරයි. මෙයාට ගොඩාක් සල්ලි තියෙනවා. ඉතින් මෙයා හම්බ කරනවා පොතේ සල්ලි දානවා. ළමයාට එච්චර හිතන්න බෑ. එහෙම අංග විකල නෙමෙයි නමුත් පොඩි මන්ද බුද්ධි ගතිය. යමක් කරන්න තේරෙන්නේ නෑ. ලොකුවට නෙමෙයි කුඩාවට තියෙන මේ ගතිය. ව්‍යාපාරයක් කරන්න තේරෙන්නේම නෑ. ඒ වෙලාවේ තාත්තා හදලා තියෙන්නේ පුළුවන් තරම් හම්බ කරලා පොතේ සල්ලි දාලා දේපල හදලා ඒ වෙන් කුලිය අරන් ජීවත් කරවන්න මෙයා අනාගතේ. දෙවෙන කරන් දෙයක් නැහනේ. නමුත් අම්මා කියනවලු නෑ නෑ මෙයාට ව්‍යාපාර කරන්න පුළුවන්. පොඩි කාගේ දින මොංගල් ගතිය ළමයාගේ මොංගල් ගතිය අම්මට තේරෙන්නේ නෑනේ. මෙයාට ඔයා කියා දෙන ව්‍යාපාර කියලා. තාත්තා කියනවලු වැඩක් නෑ කියා දීලා. මෙයාට ව්‍යාපාර කරන්න බෑ අපි සල්ලි කීයක් හරි හම්බ කරලා තියමු. අම්මා කියනවලු ඔයා ඉරසියයි ළමයාට ඔයා මෙහෙමයි කියලා තාත්තට බයිනවලු. දවසක් තාත්තා ළමයාව කුවල් උපුතේ මං අද ඔයාට බිස්නස් කියන කියා දෙන්නේ. බිස්නස් කියන කියා දෙන්නේ. මේ හිනහමිට කතාවක් එහෙම නෙමෙයි ඈ. බිස්නස් කියන කියා දෙන්නේ. ඔයා කැමතිද කියලා. මෙයා හරි කැමති වෙනවා. අනේ මං හරි කැමති බිස්නස් ඉගෙන ගන්න. එක දවසින් පුළුවන් දැහුවලු. බලමුකෝ කිව්වලු. කියලා
ඒ ගෙදර පල දෙකේ ගෙදරක් කොල්ලා වහලෙ උටනක් ගලා කොල්ලා මෙහෙම ඉන්නවා දැන් කොල්ලා මෙහෙම ඉන්නවා කොල්ලට අහනවා තාත්තා පුතේ මොනවද මං කියා දෙන්නේ බිස්නස් බිස්නස් හරි පුතේ ආයි අහන මොනවද කියා දෙන්නේ බිස්නස් එනම් පස්සෙන් පස්සට එන්න කියලා දැන් කොල්ලා වහලෙ උඩ ඉන්නේ මෙතන පස්සෙන් පස්සට එන්න කියනවා කොල්ලා එනවා අම්ම කෑ ගහනවා පුතා වැටෙයි කියලා තාත්තා කියන නෑ පුතේ වැටෙන්නේ නෑ මොනවද කියා දෙන්නේ බිස්නස් කියනවා හැම අඩි පහෙන් අඩි තුන් හතරක් ඇද්දි තාත්තා ආයි අහන මොනවද කියා දෙන්නේ බිස්නස් කියනවා කොල්ලා මෙතනට මෙනවා දැන් වැටෙන්න ඕන නැවෙන්න ඒ වෙලාවේ තාත්තා අහන පුතේ මොනවද මං කියා දෙන්නේ බිස්නස් ඔයා කවුද දැන් බිස්නස් මන් කනේ එනම් පුතේ එන්න පස්සට කියලා අම්මා එපා කියද්දි කොල්ලා එන වැදෙන වැටෙනවා තාත්තා කියනවා පුතේ බිස්නස් කරද්දි තාත්තවත් විශ්වාස කරන්න එපා තාත්තා විශ්වාස කරන්න එපා තාත්තා කියන දේ අහලා තමන්ට ඕන විදිහට ක්‍රියාත්මක කරන්න තාත්තා කියන දේ අහලා තමන්ට ඕන විදිහට ක්‍රියාත්මක කරන්න ඕන බිස්නස් කරද්දි තාත්තවත් විශ්වාස කරන්න එපා කියලා දැන් මම කීප දේකට පැහැදිලි ඇති එක ඒක තමයි මේ කියන්නේ හැම කෙනාගේ මතවලට කන් දීලා මම එක එක උදාහරණ ඔබට කියනවා වැඩි යටි උදාහරණ කියනවා හරි මම තියා ගන්න ව්‍යවසායකෙක් වුණාම නායකත්වය මේ තියෙනෝ නෑ නේද මොකද කියන්නේ අනික අය මෙහෙ මෙහෙ කියාවා ඒගොල්ලන්ගේ අදහස් අහලා තමන්ට ඕන විදිහට ක්‍රියාත්මක කරන්න ඕනේ තා මොනවද ප්‍රශ්න මුකුත් දාලා නැහැනේ තව බලන්න ව්‍යවසායකෙක් වුණාම තමයි මොකක් තියෙන්නේ අනාගත දැක්මක් තියෙන්න ඕන තමන්ගේ ඉලක්කය මම මේ දේ කරනවා නේද මම මේ දේ කරනවා කිරි ඉලක්කේ තියෙන්න ඕන හරි මම මේ බලන්නකෝ මේ මේක මේ අසභ්‍ය කතා නෙමෙයි මම මේ කතා කරන්නේ හොඳට අහගන්න මේ මහා කැලේක ඉන්නවලු මහා බියකරු සිංහේ මහා බියකරු සිංහෙක් ඉන්නවලු අවුන ඕල කෙනෙක් කිතු කිතු රන්න පුළුවන් කෙනෙක් මේ කැලේ ගැන හොඳට දන්න මේ කැලේ ගැන හොඳට දන්න දඩයක්කාරයෙක් ඉන්නවලු කැලේ අස්සක් මුල්ලක් නැර හොඳට දන දඩයක්කාරයෙක් මේ කැලේ මහා කැලයක් මේක අතන මං වෙලා විලාපතිතය එහෙ මෙහෙ දුවන රූමත් තරුණියක් ඉන්න හොඳට අහගෙන මම මේ ව්‍යවසායකෙ තෝරන්න යන්නේ ව්‍යවසායකෙ තෝරන්න යන්නේ හරි හොඳට අහගෙන සිද්ධි තුන ඔන්න මේ මහා කැලේ දෙවන්ත සිංහයෙක් කියන ඕනම සතෙක් කිතු කිතු කියලා දාන්න පුළුවන් මහා ජව සම්පන්න සිංහයෙක් දඩයක්කාරයෙක් ඉන්නවා අවිගත් දඩයක්කාරයෙක් කැලේ ඕනම තැනක් හොඳටම දන්න අස්සක් මොල්ල නැර හොඳටම දන්න දඩයක්කාරයෙක් ඉන්නවා මිහිනා වෙන කතා නෙමෙයි ඈ ඒ කැලේ අතරමං වෙච්චි මම්මුලා වෙච්චි තරුණයක් ඉන්නවා මම මේ ව්‍යවසායකෙක් තෝරන්න හදන්නේ හරි මේ තුන් දෙනා කියන්නේ ඔබින් මර කියන්න ඔය මහා කැලේදී මූන්ට මූණ මේ දෙන්න හම්බෙලා දැක්කොත් කවුද දිනන්නේ? දාන උත්තරේ කවුද දිනන්නේ? කරර මට කියන්න. මූන්ට මූණ හම්බෙලා දැක්කොත් දෙන්නම දකිනවා. කවුද දිනන්නේ? කවුද දිනන්නේ? අවන්ද? ඔව් ඇයියේ ඇස මොදෙනි සිංහයයි තරුණයයි හම්බුනොත් එහෙම කවුද දිනන්නේ කවුරු මට කියන්න උත්තරේ දාන්න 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 උත්තරේ දාන්න කෝ කවුරුත් දාන්නේ නැහනේ
දාන උත්තරයක් දාන්න. ඔව්ලක්ම සිංහයා. සිංහයා. ඇයි සිංහයා දිනන්නේ? මේ අහිංසක ගෑනු ළමයාට පුළුවන් සිංහයත් එක්ක වැටේ කරන්න. සිංහයා දැකපු ගාම කෙල්ලෙක් කරේ නගිනවා. ඒ කියන්නේ කෙල්ලම මරලා දානවා. නේද? මෙයාට බෑ මෙයාත් එක්ක වයිට් කරන්න. හොඳට දැන් මම යන්නේ මේ හොඳ බං නෑ නේද? ඔයගොල්ලෝ සිංහ බව මතක් වුණාද? නෑ නේද? දැන් ඔයගොල්ලෝ හිතුවද මොනවද මේ සිංහ බව වගේ සිංහයත් එක්ක මේ විවාහ වෙනවා කියලා? නෑ නේ. නේද? මේ වෙලාවේ දිනන්නේ සිංහයා මේ ගෑල්ල මෙයාට බෑ. මෙයාට වයිට් කරන්න. ඔය මහ කැලේදී ඔය මහ කැලේමද මේ දෙන්නම් මුණ ගැහුණොත් මූන්ට මූණ කොතරහා ඉන්න විහිළු කතාවක් නෙමෙයි මේක. මේ දෙන්න මුණ ගැහුණොත් කවුද දිනන්නේ? ඇයි ඒ කවුද දිනන්නේ? මේ දෙන්න මුණ ගැහුණොත් මම කියන මේ දෙන්න මුණ ගැහුණොත් අනිවා දෙන්නට දෙන්න දැක්කොත් සිංහයා දිනනවා. කියන්නේ සිංහයා ගොදුරක් හොයා ගන්නවා. මෙයා ළමයා මැරෙනවා අනිවාර්යෙන්. ඔය මහ කැලේදී මේ දෙන මුණ ගැහුණොත් ඉස්සර වෙච්ච එකා දිනනවා. මෙයා වෙඩි තිබ්බොත් මෙයා දිනුවා. මෙයා මැරෙනවානේ. මෙයා බැන්නොත් එයා හරි. නේද? ඔය මහ කැලේදී මේ දෙන මුණට මුණ ගැහුණොත් කවුද දිනන්නේ? ව්‍යවසායකයෙක් විදිහට හිතලා මට කියන්න ඕනේ. හරි මම උදව් කින තියෙන ප්‍රශ්නෙත් එක්ක හිතලා කියන්න ඕනේ. මෙතන තියෙන ප්‍රශ්නයක්. ඒ ප්‍රශ්නෙත් එක්ක හිතලා කියන්න. කවුද දිනන්නේ? ඇයි ඒ? ඔව් ඔය උදාහරණ අහන්නම් මෙන්න ලංකාවේ කොයි පන්තිකද ගියත් හරි මට තියාගන්න. මම මේ ලොකු කම නෙමෙයි මේ අනිවාර්ය මේ ජීවන අධ්‍යයීමත් එක්ක ඔබල ගන්නෙ. මම රාජ්‍ය සේවයේ හිටිය අවුරුදු 4ක්. මට තිබුණේ කුඩා සුළු පරිමාණ ව්‍යවසායකයෝ හඳුනා ගැනීම වැඩසටහන් වල. මම අපි ගම් වලට ගිහිලා මිනිස්සුත් එක්ක කතා කරලා මෙයාට ව්‍යවසායකත්ව හැකියාව තියෙනවද නැද්ද කියලා බලලා. එයාගේ ව්‍යවසායකත්වයේ ප්‍රවර්ධනය කරන්න අපිට ණය දෙන්න පළවෙනි ලිපිය ගහන්නේ අපි. මම මුදල් අමාත්‍යාංශයේ ඇවේ සහකාරී හිටියේ. ඒකෙදී මට ලැබිච්ච දෙයක් තමයි ඒක. මොකද්ද? ඒ ගම්වල ඉන්න ව්‍යවසායකයෝ හඳුනා ගැනීම වැඩසටහන අපිට ඒකට ට්‍රේනින් කරා. සහභාගීත්ව ගැමි සංවර්ධනය කියලා. ඒ ට්‍රේනින් වලදී මේ කීපු දේවල් තමයි මම ඔබට කතා කරන්නේ. ව්‍යවසායකයෙක් හඳුනාගන්නේ කොහොමද කියලා. හොඳට කියන්න දැන් මම ගොඩක් අවස්ථා දුන්නා. මේ දෙන්න මූණට මූණ හම්බ වුණොත් කවුද දිනන්නේ? ඇයි ඒ? පොඩ හිතලා බල මට කියන්න. ඇයි දඩයක් කාර්ය දෙන්නවා කියන්නේ? ලස්සන කෙල්ලක් හම්බෙන්න ඉඳද? ඔක්කොම දාලා දඩයක් කාර්ය. ලක්මාල් කවුද දිනන්නේ? ඔව් ගිම්මන්. ඇයි තරුණේ කියන්නේ? ඇයි තරුණේ දිනන්නේ? හැට හතර දාලා අරය අල්ලගන්න ඉන්නද? නෑ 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 නෑ. ඔව් ඔව් සමෝදිනී කවුද දිනන්නේ? දේවින්දි. කාවින්ද? කරු කතා කරන්න. කවුද දිනන්නේ? මත යාගන්න. දිනන්නේ තරුණිය. ඔව් තරුණිය දිනන්නේ. ඇයි ඒ? දැන් ඔබ මේක ඇහුවාම ඔබ නිකන් පෙම් රැඟුම් අරඟපාන්න ගියා වැඩේ හරි දෙන්න හම්බෙලා දැන් බඩුම තමයි කියලා. නෑ නෑ ඒක නෙමෙයි ප්‍රශ්නේ. මොකද ප්‍රශ්නේ මේ ළඳ කැලේ අතරමං වෙලා. කැලේ අතරමං වෙලා. මෙයයි මෙයයි හම්බුණාට මෙයාට එන්න පුළුවන්. මම දැන් කිව්වනේ කැලේ අතරමං වෙච්ච තරුණිය හොතර අහගන්න. කැලේ අතරමං වෙච්ච තරුණිය. මෙයා හම්බුණාට පාර අහගන්න පුළුවන්ද? බෑනේ. නේද? මෙයා හම්බුණොත් එයාගෙන් පාර අහගෙන එන්න පුළුවන්. අපි ප්‍රශ්නේ හඳුනා ගන්න ඕනේ. දැක්ම තියෙන්න ඕනේ නේද? අයින දැක්මක් තියෙනවා. මෙයාගේ මොන පා දැන් ඔබ දැන් ඔබ නේ රාමණේ කෙනෙක් බලන ආ හරි මහ කැලේදී මේ තරුණියට මේ මෙයා හම්බුණා දැන් හරි තමයි මේගොල්ලෝ දෙන්නා විවාහේ යනම ඒ ප්‍රශ්නේ නෙමෙයි මෙතන තියෙන්නේ. මෙයා කැලේ යතනම වෙලා. යාර පාරේ
gula mehar ena pulama athik aarthikame drushtikonekin baladdi hemai balanne samaaji drushtikonekin tamai balanne ahata hatara maayimath dala me yalla gana ee anik vidyawan waladi neida hari neida me balanako me man me wacana kiwada mugut hitanne epa dema piya ah innawa nan hari me me loku lamai ne me gollo katha kara kiyala hondara hakana me kathawa me vyavasayake gena kiyanne UK wala Engalante night club ekak gawa ratri samaji salawak gawa taxi yak hire karana walu china jathika taruneyek taxi yak hire karana me welawae mama meke awashya karana ganne ange nool potak wat nathu maha ræ gænu kenek ævilla nægala gamanaanthaye kiwalu Tarunaya herla beluwalu. Tarunaya herla balanakota ara gænu ekkena ahala thiyenawa. Mokawa balanne? Kiyala dan ara kæta vidihata wenala. Me egana kiyala me meya manusaya kiyala thiyena me mama baluwe oyage anga diha nemei. Me hire ekak gihilla gewanda salli thiyenne kohida kiyala. Egana kathawa me gæne pæla diwoth ema allanne. Nah, wibawa kaya value, egan itu kayak ujiwit ya katakan apa nih, awas time project kan apa nih, maka itu value, eh hari lagi sama sali itu nih pak, istilah mana sali di lain deh, mang itu saya kira nangku valu, itu saya pelajar berenang, pinungga kaki ya kapan nih ya, anak bawa anakku, Cina, eh Cina minisungi situ lagi yang penan nih, ya value, eh value kanta yang project kan apa nih, maki wede keragam, maka itu maki wede hari lagi kira kira kerja kan nih, emang tuh wibawa kaya, ya driver kini guna tiaga waktu nih wibawa kaya itu guna angg. Nah, ada dekmak tino. Nih, atur magi dia na dewal. Nih, dar, apik gue tem mardu urun te ya, nemin nene. Ya, ki ilakir ya, kita agit te katanya no. Kami kuda khatan dera dekino khati dera. Nih, deh, dia nangan dekiu ya, magi ini gatte samaj ya dekiu mau berada dina. Aga nih, terus, wewasa ya, kuna mas samaj dekmak, anak dekmak tino nih. Nih, deh, hari, mana ko? Apa nih iswasi? Mami mende karnoa mai. Nih, ani wari mami mende karnoa kira. Ewede tiyenna mone da yuddhedi api kawuru vartamana dewas kiwwata vartamana agamettuma isara janathuma mahinda rajapaksa sarath ponseka etumala kiwwane mam me yuddhe natha karanne prabhakaran mage kakul dek gawada genalla yanakalin kiwwe wede ede etterama kara neida yudhaveeraya ponseka mahattayada kawuda Iga wat mahinda de kini kana me adala wenne wede karai gollo neida udahara aathma viswasaya man me de karanawamai kiyana eka neida igara puthe man godak vistara katha karanawa metin de muthu ogol hitanna epa me baila gahanawa nemei obata me loku deyak labena oluwata ekama daruwane liyana igara vyavasayake ekkunahama navotpadana hakiyawak tiyennone metana liyanna navita bihi kirime hakiyawak tiyennone Navita bihi kirime hakiyawak tiyennone. Vyavasayake ekkunahama aluth aluth dewal bihi kirime hakiyawak tiyennone. Neida? Api mehema kiyemuko. Game tailor shop ekak karana kawuru hari taruniyak innawa. Eya amuthu heda walata andum kapala. Mahanawana. Ya las, ikhaya desain hadana mana? Ya agak evarti ini ilmu beri beri mana? Nenek, nah mama suhu mega kerat di alut alut kami beda beri mana? Lama ekar itu tina akar sini beri beri mana? Nawait padan hek ya awa, nawita abih kiri me hek ya awa. Ekam bute, ekam itu ino anik karena sama awadana mandiri me hek ya awa. Avadanama darime hakiyawa vyavasayakayo loku loku avadanam baraganne vyavasayakayo wage aya me dawas wala afghanistane gaman danna yanne avadanama wedi neida aayojana karanna kohida denmark e naththam Norway sulitnya bagi latar belakang orang itu nih. Ya, mau badan ama baragan doang. Wibawa saya kat ke medici dia, tapi mau badan ama kini.
එතකොට අවදානම බාර ගන්නම වෙනවා. ලාභ සිදුවේද පාඩු සිදුවේද කියන අමිනිශ්චිතතාවයට මුහුණ දෙන්නම වෙනවා. ඒකට බයයි නම් ව්‍යාපාරයක් කරන්න බෑ. ඔය සමහර අය ඉන්නවා ඇල් වතුරත් නිමල බොන්නේ. ඇල් වතුරත් නිමල බොන්නේ. හරි බයයි ව්‍යාපාරයක් කරන්න. දැන් පෙලකට මම නම් ඉස්සර කියනවා ඔයගොල්ලන්ට ඔයා යවන්න ඕන ප්‍රභාකරන් ගාවට. එයා යුද්ධෙත් අත්තරන ඔයා කීකුත්. හැම වෙලාවෙම නෙගටිව් දකින්නේ. අපෝ බත් විකුණන්න බෑ බත් නරක් වෙනවා. පල්තුරු කුණු වෙනවා. නේද? හකුරු බිස්නස් බෑ දිය වෙනවා. රෙදි මීව කන්න බලුවා වේ එකේ මොනව හරි දෙයක් කියනවා. ඒ අවදානම මුහුන් දෙීමේ හැකියාව තියෙන්න ඕනේ. ඒ අවදානම බාර ගන්න බැරි නම් ව්‍යවසාය කියන්නේ නැහැ. නේද? මම පොරොටෝක් එකක් දෙලා නෙමෙයි මගේ මම අවුරුදු තුනමාරක් රාජ්‍ය සේවය හිටියා. අවසානයේ සබරගම් පළාත් සභාවෙත් වැඩ කළා. රාජ්‍ය සේවය ඉන්නකොට මම අප්‍රසන්නම කාලේ ජීවිතේ පෞද්ගලිකව මම පිළිවෙලම ඉඳන්ගේ ජීවිතේට රාජ්‍ය සේවයට යන්න එපා. යන්න එපා. රාජ්‍ය සේවය තුළදී පෞරුෂයට ලොකු හානියක් තියෙනවා. සමහර අය හිතා ඉන්නවා රාජ්‍ය සේවය ඉන්නකොට හොඳ පෞරුෂයක් තියෙනවා කියලා. ඇතුලේ වැඩ කරද්දී තමන්ගේ පෞරුෂයට හානිය. මම හිටියේ සංවර්ධන ඉලාර කෙනෙක් වශයෙන්. ඒකෙදි ඇත්තටම ලිපිකරුවන්ට වඩා අපිට තිබුණා යම් පෞරුෂයක්. නමුත් ඒක අපේ මට්ටමට මදි. මම වෙනම කතාවක් කිව්වේ ඒ රාජ්‍ය සේවයේ ඉන්නකොට මම ඔබේ 2006 විතර රාජ්‍ය සේවයෙන් අයින් වුණා. අයින් වෙනකොට මට මගේ ඥාති හිත මිත්‍රාදීන් gedara aya gedara kiyanne මගේ නෝනා සියල්ලම කියන මට අඟ අනේ පෙන්ෂන් එක රාජ්‍ය සේවයේ ස්ථිරයි පන්ති වල ළමයි නැති වෙයි වයසට යනකොට ළමයි නැති වෙයි අනම්මනම් ප්‍රශ්න ගොඩක්. ඇත්තටම අවදානම පන්ති පටන් ගන්න එක. නමුත් අපි ඒ වෙලාවේ මම ඒ තීරණය ගත්ත නෑ මට රාජ්‍ය සේවය එපා. වයසට ගිහිල්ලා හම්බ වෙන සොච්චා මුදලට වඩා මේ කාලේ මිනිස්සෙක් වගේ ජීවත් වෙනවා කියලා. ඒක මම අත්‍තරම අදත් හරිය සතුට වෙනවා ඒ තීරණය ගත්ත එකට. රාජ්‍ය සේවෙත් හිටපු අවුරුදු 3 තමයි මගේ ජීවිතේ අපි කිව්ව සෙනසුරු අපලේ කියලා. නේද? උදාහරණයක් කිව්වේ. මොකද මම එච්චරම මට ඒක නීරස වුණා. මම අර මොකද පන්ති කරන ගමන් ඒක කරේ. පන්ති තුල තියෙන ආත්මීය නිදහස සතුට සැනසුම ඒකක්වත් ඒකේ නෑ. හැමදාම ප්‍රශ්නත් එක ජීවත් වෙන්න උනේ. පැතින්දිමුකෝ. මේ ඉතින් මං කියන්න ආපු දේ. මේ ඉතින් මං ඔබට දැනගන්න කිව්වේ. එතකොට පුතේ මම මේ තීරණයක් ගත්තා අපි. එදා මම හිතන අනේ පන්ති වල ළමයි නැති වෙයි. අනේ මේ ටියුෂන් තහනම් කරයි. එහෙම හිතුවනම් එහෙම අද මට මෙතන ඉන්න බෑ. මාත් රුපියල් 60,000ක විතර වැටපොඩ වැඩ කරන රාජ්‍ය සේවකයෙක් වෙනවා. නේද? අපි ඒ මුදල ගෲප් ක්ලාස් එකකින් උපයනවා. හරි පැතින්දිමුකෝ. දැනගන්න කිව්වේ. අවදාන වුණුන්දී මේ හැකියාවක් තියෙන්න ඕනේ. අනාගතයේ යම් අභියෝගයක් આવොත් ඒක විඳ දරාගෙන මෙහෙවන්න හැකියාවක් තියෙනවා නේද? ලියන පුතේ අවදානම මුඳීමේ හැකියාව. ඒකම මේ දැන් මට මේකටත් උදාහරණ කියන්න පුළුවන්. මම වේගින් උදාහරණයක් කියන්නම්. මට පුළුවන් ඔබ ව්‍යවසායකයෙක්ද නැද්ද කියලා තෝරන්න. මේ අවදානම අනුව මම කියවනේ ව්‍යවසායකයෙක් දැඩි අවදානම් දේවල් බාරගන්නේ නැහැ. මධ්‍යස්ථ අවදානම මුඳෙන්න ඕනේ. අවදානමක් නැති දේවල්ම තෝරන්නේ. අවදානමක් නැත්තම් එතන ව්‍යවසායකත් විකුත් නෑ. නේද? මේ බලන්නකෝ. මේ බලන්න. මේ ඉන්නේ ඔබ. මෙතෙන්ලා මීටර් 5ක් තියෙනවා. මීටර් 4ක් තියෙනවා. මෙතන පොඩි පෙට්ටියක් තියලා තියෙනවා. ඒ අඩි 12ක් 13ක් එහෙන්. මීටර් 2ක් තියෙනවා. මෙතන තව පෙට්ටියක් තියලා තියෙනවා. B මීටර් 2ක් එහෙන්. තව පෙට්ටියක් තියලා තියෙනවා. C සමාන පෙට්ටි තුනක්. ඔබට ටෙනිස් බෝලයක් අතර දීලා. ඔබට පළවෙනි සැරේම මේකට දැම්මොත් ඔබට රුපියල් 2000ක් දෙනවා. මට කට්ටියකින් උත්තර ඕනේ. පළවෙනි සැරේ මේකට දැම්ම රුපියල් 5000ක් දෙනවා. පරිසරයෙන් මේකට දැම්ම රුපියල් 10000ක් දෙනවා. ඔබට උත්සාහ කරන්න පුළුවන් එක සැරේයි. ඔබට ටෙනිස් බෝලයක් අතර දීලා කියනවා දාන්න මේ පෙට්ටියකට. ඔබට දාන්න මේ පෙට්ටියකට. මම යන්නේ ව්‍යවසායකෙත් තෝරන්න. මම යන්නේ ව්‍යවසායකෙත් තෝරන්න. ඉතින් මගෙන් ওই ප්‍රශ්නේ අහුවහම මම දුන්න උත්තරෙත් වැරදි. හරි? ව්‍යවසායකෙත් තෝරන්න යන්නේ. ඔබට ටෙනිස් බෝලයක් අතර දීලා කියනවා. අපිට නම් කිව්වේ ජිල් බෝලයක් කියලා. අපි හිම ගම ටෙනිස් බෝලයක් අතර දීලා. අපිට කිව්වේ වලක් කියලා. අපි පෙට්ටියක් කියමු. මොනවා හරි ලී පෙට්ටියක් හරි කඩදාසි පෙට්ටියක් මෙතන තියෙනවා. තරව කොන්දේසිය. බෝලේ දාන්න පුළුවන් එක සැරේයි. එක කරවත් දාගන්න බැරුණොත් තරකින් ඉවත් වෙනවා. දෙක. මේකට දානවා කියලා මේකට දැම්මොත් තැගි නෑ. දාන වල කියන්න ඕනේ. එහෙම කිව්වොත්
Dewi besar kita orang dia ni. Oba dah ni mana walat? Khati mutra dah ni. Oba dah ni mana walat? Mang kisah tiki buat mereka. Gimana hari ni? Dana-dana khati mutra dah. Samaud ini hari. Dana ni kaya dana. Mana walat? Oh, dar kati honda honda, ani kaya dar, ko ani kaya, abang tu dar utter eh, abang tu dar api hamun ani dar utter eh, subuh na hari hari, abang tu hari hari. Ani kaya dana, isu tu kawin de. Ko dana, mek mama gisa di kia duna mandan ne? Ute ya mek kina na mepet tiye kila, deh salam kia ne pe? Maat mek ada berdu utre adun ne? Hari, maat mek ada utre kau berdu, mama bebasai kia ne mi? Isalah kian ni pe, ni tu, mungkin bisaya sanzar katikah, mungkin udah kelakar nama kita orang nak cuti. Bisaya hari terungkan. Bisaya apa kian ni? Arti widya guru waktu mesti tini guru kan ngan kita mana? Sebab arti widya dengan mati ni kebihin ni, mereka ganda. Lagu kaman ni hari ni pe, putih bayi arti widya. Panti barangkali bulan guru nte. Lama itu yang ni ane pe, lama ini sanzar ni kerana mana? Itu rani lama ini no panti pe. Nah, dah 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 susu dekai mak, kelak ni kelak apa kita main ni. Dah loko awal ni dah usul ni, muka tu COVID plus ni tik. Abi kau mana ni? Tiga tiga muka. Ute, mereka ekil lagi buat ya bimasai ke ni ni. Ya hari bayai, tiar ni aggan de. Ya ar elwa tu rat ni mula buat ni. Rajin sebab ni mungkin lepina. Nah, dah, ego lo bimasai ke ni ni. Kalau sama ni bimasai kat tu gunang boda adui. Kau orang sih kila kiuot, ya tu biasa aje ni. Dia mama kiuot sih kila. Tanah jahit isu ko, adik tu usna apa? Nada sih kila kiuot. Jom orang sih kila ni awak dah nam baragan apa ready? Hemat entah maharaja ni apa ibu hamil lagi ibu. Tat madim pati pada apa? B, awak dah nam ready itu ni adut ni mepanti gorak kondai. Mereka seka awi me mangisela kiuot kila. Itu awan tala kisah hidup itu ni. Nah hari buat ego lo bebas saya kewinno gula. Nada me apa jiwit eh, macam mana bebas saya kewinno? Nah, ada me sih kipu api yang mana kini, yang mak mehbala. Eh samaj ada kini matik. Kharut beten depa ni mau bebas saya kini meke tawa ontrang awasta tina mana? Nada, lepas me biapa raya. Tapi bi kipu kenapa samaj buat eh bebas saya kewinno? Ego lan darah upating bebas saya kegati guna tina. Nih ani kaya wenepulu wang. Hari lagi ibu deh, dia mama nak cuci si, apa tuhkan bu, ketika jahat tu mama nak cuci tanah jahat itu suko, ya hari tu sena dikai, ya awak dah nak barangan mana ready, kira, mereka tu orang tu tebar, awak dah nak barangan ni mana, mereka khawat awak pardi ni kiri ni, mereka itu orang nak kira, eh khawat awak tawat awak nak diri nak ni, nih, hebat ya, tamang di dasar tawalin projen kan awak dah kalui, mereka kat tamang hari an ni, hari. Jadi kalau langit itu barangan bulat tidak ada akhir memang ibu kerti ya hari. Dan mengudak kata kerana ini dah, awak dah nunjuk memihkia apa? Hari adiri panut tu bagi hari lesi, bayi ni pakai kon patta lesi, bute melesi matu kau, ayah bilesi keragamu, ni ada. Hari, awak dah nunjuk memihkia apa tiennu ni? Niterama benda bola benas simgan awu boding indu ni, lihat ni iga karena lihat, dah kata kerana ini. Lihat ni kerana, wenda bola wenas simpili benda abu dekim pemet sedih. Wenda bola wenas simpili benda abu dekim pasuwi.
Hari. Bana putih, mada wenda pala wenas sim kena abu dia tino ne. Nih ada, dan ini tara wenda pala wenas sim rata wakena bebas saya kena abu dia tino ne. Ita anu wani spade kena bande hade surupi wenas kena lu. Emang nongono, maka teke rende ne be. Wenda pala wenas sim kena ya abu dia tino, wacana bawa wenas sim do ne. Dan guru rekwasing apit teh mai. Ini tara ma, dan mama dakin dia mama tarune wacana bawa bici kera ne. Etarune macam ini, kami hitam atau apa? Emang nonot, obat obat sah mama terawat tuh face jika, wajah parter ya pain obat. Mungkin orang terin nanti beno. Tapi obat obat wajah sih sama hari kini wajah terin nih milo rahak, abu dia nih. Sudah mi terman nih. Namun ekanikar no terin, obat terin no. Tapi parta kini wajah nih. Nih deh, deh gua atel. Oh wajah nanti no, nih deh. Eh wajah na, ni terma ekaranu endo nih. Emang nonot guru lekut pain lebay. Hari bangi katakan aku dah. Eh ti nih deh. Eka mute liana kapa wima pepeti ma liana kapa wima pepeti miga kaliana kapa wima kapa wima kapa wima ani wari wesa ke kun hama dadi kapa wima king wada kana kene kwen dole ema nata wesa ke kwen bae mute oya ti demang gula kata kaba iga weka. Visi ini berdua dengan. Vivasa esah karmana karne atara dekhiya ki venas kammanu maad. Vivasa esah karmana karne atara dekhiya ki venas kammanu maad. Ude prasen pasi uttar liyum. Dedas hai prasen te. Vivasa esah karmana karne atara dekhiya ki venas kammanu maad. Vivasaya kela kiyanne Thirana ganeeme kriyavaliya Aarthike pura tiyana visirala tiyana Nishpadana sadhake ekarasi karagena Me avinishchita parisareka avadanamat daramin Pratipattime thirana ganeema tamai vivasaya kattwe kiyanne Vivasaya kiyanne thirana ganeeme kriyavaliya Artiknya pura visiri pabatina, nishpadana sadhaka ekarasi karala, me avinishchita parisareka abadana matdarala, nivedita tirana ganeema, sartha tirana kriyatmaka kirima tamai abadana matdarala, vyavasaya kattwe kiyanne. Neda tirana ganeeme kriyavaliya. Kalmanakaru kiyanne, kalmanakarane kiyanne. Karmana karne kiyanne ema thirana karyakshama kriyaatmaka kirima tamai karmana karagin siddha wenne. Vesaya saha karmana karu athare wenasa. Meya thirana gannawa meya e thirana kriyaatmaka karanawa. Ne den sarala udaharanayak hitanna. Kaata hari lakmalata thiyenawa bulathyo widiyata round eke godnagiri thuna. Godnagiri thune nama rammi suba kiyala. Oh, lakmal tadi di bulat ini dia tahunnya ke dia ni. Muka ada godnya kiri tu orang ramai surah ramai sub. Ramai godnya kiri le monawat dana. Surah ramai godnya kiri le monawat dana. Subah godnya kiri le monawat dana kira lakmal tiri ni kerana. Kata mana biasa aja. Kata tiri ni kerana ramai godnya kiri le dana atau textile lekar ready kadeya. Surah ramai godnya kiri le pot kadeya dana. Subah godnya kiri le dana mana monawat me hotel hotel ya. Oya tiene kata. Itu kota, mereka guna itu nih mereka lakmal diin deh ni. Oya jalu tuh nih mereka manager lah masih empat jenama. A B C. Ramye balagan nih kira A deh nama. Suramye balagan nih kira B deh nama. Subuh balagan nih kira C deh nama. Igo lo kalau mana karu? Igo lo tiernya kan nih? Igo lo keran nih? Obat deh nih tierni. Karya ekshmo kriyatmak karni. Wah, kadeh itu kerana kita dalam minyak minyak ini bukula dendu kira kira. Subuh kadeh ini si itu sahaja bukula dina. Wah, bodha ala suram mereka kadeh biar bar dina. Minyak minyak botik bukula dendu kira. Ada bukula dina. Vivasaya katte kira ni tiada ganimi kriya vali. Kalmana karane kira ni ematirna karya ekshmo kriyatmak kiri mikriya vali.
व्यवसाय क्या तीन गन्नो खरोना खरो क्रियात्मक करनो में के लाभ हो पाडू आवो तो व्यवसाय क्या दरा गन्नो ने व्यवसाय क्या अवधान मत दरनो खरोना करो अवधान मत दरा ने ने द व्यवसाय के अवधान मत दरनो खरोना करो अवधान मत दरन ने द व्यापारे पाडुनो ते आवासी दरा गन्ने विने कार्ड व्यवसाय के ते खरोना करो वर्ती बुनाते का नतत्त का नतत्त विंदर जो बिगटे नो खरोना करो वर मासे अवसा नी वटुमा कले बिनो व्यवसाय के ले बिन मगदे लाभ हो पाडु खरोना करो के आदे में निश्चित आए व्यापारे लाभ ले बुत पाडु ले बुत मासे अवसा नी वटुमा ले बिनो हबे व्यवसाय के ते हिमने लाभ ला बनत पुलवा पाड ला बनत पुलवा आदेम शेष है आदेम शेष है नहीं दे मतलब गुड़ा कतार करने वाले देखो हिते आदेम शेष है इधर बोलते हम इधर ना करने की हुए व्यवसाय सह कर्म ना करने आता है बिनस अभी लिया कम एक कोई दे विश्व नहीं बिटे मित्र लिया कम मैं मिल जाने व्यवसाय यानो व्यवसायनो आर्थिके बुरा सॉरी आर्थिकेक व्यवसायनो आर्थिकेक तीरण गणीमे क्रियावलियाई तीरण गणीमे क्रियावलियाई तीरण गणीमे क्रियावलियाई आर्थिके पुरा विश्री पावती ना आर्थिके पुरा विश्री पावती ना आर्थिके पुरा विश्री पावती ना निष्पादन साधक निष्पादन साधक आर्थिक पुरा विश्री पावती निष्पादन साधक एक राशि करमीन एक राशि करमीन अविनिश्चित परिसरे अक्तुल अवदानमक दरमेन अविनिश्चित परिसरे अक्तुल अवदानमक दरमेन अविनिश्चित परिसर अक्तुल अवधान मत धर्मेन अविनिश्चित परिसर अक्तुल अवधान मत धर्मेन प्रतिपत्ति में तीर्ण के नीमे व्यवसाय वे प्रतिपत्ति में तीर्ण के नीमे व्यवसाय वे प्रतिपत्ति में तीर्ण गेणी में व्यवसाय विनमली अन्न एहे नेतंगी अन्न एहे नेतंगी अन्न विनमली अन्न कर्मणा करने आनो कर्मणा करने आनो व्यवसाय के आगे तीर्ण व्यवसाय के आगे तीर्ण
කාර්යක්ෂමව ක්‍රියාත්මක කිරීමේ ක්‍රියාවලියයි. ව්‍යවසායකයාගේ තීරණ කාර්යක්ෂමව ක්‍රියාත්මක කිරීමේ ක්‍රියාවලියයි. ව්‍යවසායකයාගේ තීරණ කාර්යක්ෂමව ක්‍රියාත්මක කිරීමේ ක්‍රියාවලියයි. ව්‍යවසායකයාගේ තීරණ කාර්යක්ෂමව ක්‍රියාත්මක කිරීමේ ක්‍රියාවලියයි. වෙනම ලියන්න අය තර ලකුණක් දාලා ලියන්න මුලින්. තර ලකුණක් දාලා ලියන්න. අම්මා කුඩා පරිමාණ ව්‍යාපාරවල Kuda parimana vyapara wala mema karyan dekama mema karyan dekama mema karyan dekama එකම කණ්ඩායමක් විසින් සිදු කරයි. ආයි තර ලකුණක් දාලා ලියන්න. මහා පරිමාණ ව්‍යාපාරවල මහා පරිමාණ ව්‍යාපාරවල මෙම කාර්යයන් දෙකම මේ කාර්යයන් දෙක මෙම කාර්යයන් දෙක ඇහු නැත්නම් කියන්න මහා පරිමාණ ව්‍යාපාරවල මෙම කාර්යයන් දෙක කණ්ඩායම් දෙකක් විසින් සිදු කරයි කණ්ඩායම් දෙකක් විසින් සිදු කර. කණ්ඩායම් දෙකක් විසින් සිදු කරයි. ඒකටම ලියන්න. මහා පරිමාණ ව්‍යාපාරවලද මහා පරිමාණ ව්‍යාපාරවලද ව්‍යවසායකයන් තීරණ ගැනීමේදී මහා පරිමාණ ව්‍යාපාරවලද ව්‍යවසායකයන් තීරණ ගැනීමේදී කළමනාකරුවන්ගේ අදහස් විමසයි. කළමනාකරුවන්ගේ අදහස් විමසයි. කළමනාකරුවන්ගේ අදහස් විමසයි. වෙනම ලියන්න. ව්‍යවසාය සහ කළමනාකරණය අතර ව්‍යවසාය සහ කළමනාකරණය අතර දැකිය හැකි වෙනස්කම් කීපයකි. දැකිය හැකි වෙනස්කම් කීපයකි. දැකිය හැකි වෙනස්කම් කීපයකි. මෙම ලියන ව්‍යවසායකයා කළමනාකරුවා
වෙනස්කම් හතරක් විතර ලියන්න. මේ දෙපැත්ත ලියා ගන්න. ව්‍යවසායකයා කල්පනා කරන්න. දෙපැත්තේ මේ පැත්තේ කරුණු හතරක් විතර ලියන්න තියෙනවා. ලියා ගන්න. Lihat kan mereka, wibasaya kaya tirna ganno, mea tirna ganno, mea tirna ganno, mahu tirna kriyatmak karno, lihat nih ke, tirna gani, tirna kriyatmak karai, නේද? විවසායකයා අවදානමත් දරනවා. අවදානමත් නොදරයි. අවදානමත් දරයි අවදානමත් නොදරයි. ව්‍යාපාරයේ ලාභ හෝ පාඩු දරා ගන්න වෙන්නේ මෙයාට. Mia teke awadana mana ti muna teke na teke ita netan jobbe ke bente na kade yanama. Tina gana ma tina gane. Awadana ma tarna ma tina kade atma kana. Awadana ma tarna ne. Ne da iga ma te. Muna da mia ge tina gana ma awadana ma tarna mia te labu ho ala bala bana ma ada ma shesha. Labu ho ala bala Mia wetu pula banama. Labu ho ala pula banama. Nata adem sesya. Adem avinishchitai. Adem sesya. Adem sesya. ආදායම ශේෂයකි නේද අර ලබන මෙයා නව්‍යතා බිහි කරනවා බිහි කරයි ආ නව්‍යතා බිහි නොකරයි Nawita bihin orang melihat nabulu angga pada. Oke mana? Maka tak kian nih. Tiernya gan nama ya? Mia tiernya gan ini. Mia awadan mat daran nama. Mia awadan mat daran nih. Mia ada mas sesia. Labuh ala bala bay. Padunu tala bala bana, wasinu tala bala bana. Mia ini mana mewatu bala bani sih tay. Mia lutta lut dewal bihikar nama. Mia ini bihiran nih ane. එකොට අනිකුත් සාධකවලට සාපේක්ෂව ව්‍යවසායකයා හරි වෙනස් නේද කවදා හරි ව්‍යවසායකයෙක් වෙන්න දැන් හිතන්න එපා B මම B කිව්වේ නෑ මට ව්‍යවසායකයෙක් වෙන්න බෑ කියලා නෑ පුළුවන් ව්‍යවසායකෙක් තමයි තව කාට රස්සාවක් දෙන්නේ ව්‍යවසායකෙක් තමයි සමාජ ඉස්සරහට එරයි යන්නේ අපි රටේ හැම තැනම ව්‍යවසායකයෙක් බිහි කරන්න ඕනේ මගේ පරමාදර්ශ චරිතයක් උපාලි විජේවර්ධන සමහර අය යාට කියනවා යා කුඩු ගෙනාව අනම් මනම් කියලා ඒ මිනිස්යාගේ ව්‍යාපාරික දියුණුව ගැන නොදන්න Pisau kena kudu kena wakila. Me, ne, eva hiru kata, apa yang apa yang rata lokumi binasa itu ne. Manusia nanti ke desa balik juga dalan ne, ne, dah mudah ini dari burungan bulua. Apa yang samaji balan nako? Samaji kata tema, samaji lokumi ini kena mati, ne, mudah ini dari itu, wide dia urun te. Nih, kedi, golok kau deh golok, mau tiernya karna ini, ini golok mau, anungge materi narna karti ini. Nih, MI ya itu lah kira samajiak pragmane istirahatnya anne, alut alut deh balbihi kira anne, engineeru badak anne, engineeru an rahwal deh koran ne kila upades deh ne vivasaya kya. Nih deh, mati jangan vivasaya kya, ya kyuha matama ini mereka kira anne, api, mana bila mati mau kira anne vivasaya kita mau istirahatnya raya api, anne, hari, ekor ini beda makata kira anne, nih deh. Jadi,
මත දයන්න ව්‍යවසායකය කියන තීරණ ගැනීමේ ක්‍රියාවලිය. මම ඉතා කෙටියෙන් ගෝ අමිනිශ්චිත පරිසර දෙක මේ ප්‍රතිපත්තිමේ තීරණ ගැනීමේ ක්‍රියාවලිය. ව්‍යවසායකත්වය. මේගොල්ලෝ ක්‍රියාත්මක කරනවා. නේද? මත දර කුඩා පරිමාණ ව්‍යාපාරවල ව්‍යවසායකයයි කර්මනාකාරී දෙකම එකක්. ගමේ කඩයක් තියෙනවා. තීරණ ගන්නෙත් මුදලාලි ඉන්නෝනයි ක්‍රියාත්මක කරන්නෙත් මුදලාලි ඉන්නෝනයි. නේද? ගමේ පොඩි ටියුෂන් පන්තියක් තියෙනවා. නේද? ඒක ක්‍රියාත්මක කරන්නෙත් තීරණ ගන්නෙත් එයා ක්‍රියාත්මක කරන්නෙත් එයා. ඒ දැන් අපි මම ඉස්සර මට මතකයි පිළියන්දල පන්තියක් කරා. පිළියන්දල පොඩක් ග්‍රාමීයයි. පිළියන්දල නගරේ සාපේක්ෂව. පිළියන්දල ඒ පන්තිය අයිතිකාරයමයි කාඩ් ලකුණු කරන්නේ ඔක්කොම අතු ගානේ ඔක්කොම කරන්නේ. තීරණ ගන්නෙත් එයා ක්‍රියාත්මක කරන්නෙත් එයා. පිළියන්දල මොකද්ද ගුරු කියලා. මේ උදාහරණයක් වට කිව්වේ. නම් සීසුමන වගේ ආයතනයක තීරණ ගන්න එක කට්ටියක් ක්‍රියාත්මක කරන තව කට්ටියක්. නෝගේකට රොටරි වගේ තැනක තීරණ ගන්න කට්ටියක් ක්‍රියාත්මක කරන තව කට්ටියක්. අපි ගත්තොත් මැලිබන් බිස්කට්, මංජි බිස්කට් තීරණ ගන්න කට්ටියක් ක්‍රියාත්මක කරන තව කට්ටියක්. කුඩා පරිමාණ ව්‍යාපාරවල තීරණ ගන්න සහ ක්‍රියාත්මක කරන එකම කණ්ඩායම. මහා පරිමාණ ව්‍යාපාරවල මේ දෙක කරන්නේ කණ්ඩායම් දෙකක්. හැබැයි ව්‍යවසායකයෝ තීරණ ගන්නකොට කලමනාකරුවන්ගේ අදහස් අහනවා. මංගුව ලක්මාලට කඩ තුනක් තියෙන රම්මිසු රම්මිසුබ කියලා බුලත්චෝ විටි රවුන් එකේ. සුබ කඩේ හොටලයක් දාලා තියෙන්නේ. රම්මේ කඩේ පොත් දාලා තියෙන්නේ. මට මතක නැහැ. රම්මේ කඩේ පොත් දාලා තියෙන්නේ. ලක්මාල් කොළඹ යනකොට පොත් ගේන්න. රම්මේ කඩේ මුදලාලිකින් අහනවා මොන පොත්ද විකිනෙන්නේ. නේද? සුරම්මේ කඩේ රෙදි දාලා තියෙන්නේ. මහරගම කොළඹ යනකොට ඇඳුම් ගේන්න රෙදි ගේන්න මොන ඇඳුම්ද වැඩිපුර විකිනෙන්නේ. පිටරටට ඕඩරියක් දානකොට මොනරෙදිද විකිනෙන්නේ කියලා අහනවා. එයාගෙන් අහලා තමයි තීරණ ගන්නේ. මහා පරිමාණ ව්‍යාපාරවලත් ව්‍යවසායකයෝ තීරණ ගන්නේ කර්මාකරුවෙන් අහලා මොනවද වෙන්නේ කියලා. නේද? හරි. දැන් මේ බලන්න. ඔබට මේක පැහැදිලි ඇති. මම ගොඩාක් කතා කරා අද ව්‍යවසායකත්වය ගැන. ව්‍යවසායකත්වය ගැන ගොඩාක් කතා කරා. මේ එහෙම නේද පුතේ, මේ පුළුවන් තරම් අපි කතා කරන්න ඕනේ. එහෙම තිබුණාම තමයි ලංකාවේ හිටියා දාස සමූහ ව්‍යාපාරයක රත්මලානේ වෙළෝනා නිෂ්පාදකයා. හෝටලයක පිඟන් හොද මිනිස්සෙක්. ඒ මිනිස්සයා මහා පරිමාණ ව්‍යාපාරිකෙක් වුණා. අවසානයේ පුතානෝගේ පියානෝ පියතුමාලාගේ කාල තමයි ව්‍යවසායික වෙන්නේ. ඇත්තටම තිකලාද මේ පුතේ උපාලි විජේවර්ධනලා දාස සමෝ ව්‍යාපාර සියල්ලම විනාශ වුණා. ඉතින් ලංකාවේ එහෙම නැගින ව්‍යාපාරිකයෝ නැහැ. නේද? දැන් ඔබ ළයි නැහැනේ. දැන් ලංකාවේ ඉන්නවන් ධම්මික පෙරේරලා, ඊගාවට හැරි ජයවර්ධනලා. ධම්මික පෙරේරලා කියන්නේ ලංකා ටයිල් සම්පත් බැංකුව, ෆෑන් ඒසියා බැංකුවේ හිමිකරුවා. නේද? ප්‍රසන්න වැයගපිටිය කිව්වේ ලාභ සමාගමේ හිමිකරුවා. ලාභ සමූහ ව්‍යාපාරයක්නේ. ඊගාට හැරි ජයවර්ධනලා, අය LLC වගේ ෆිනැන්ස් කම්පැනි, කොමර්ෂල් බැංකු වගේ හිමිකරුවෝ එහෙම ඉන්නවා යම් සුළු පිරිසක්. නමුත් අර රටක් ඉස්සරහට අර යන්න පුළුවන් බලවේගනේ මේ ඒවා. හරි, පැතින් තියමුකෝ. දැන් අපි කතා කරා ව්‍යවසායකත්වය ගැන. හරි, මොන හරි ව්‍යවසායකත්වය ගැන මොන හරි ගැටලුවක් තියෙනවා මට දාන්නකෝ. හරි, දැන් ව්‍යවසායකත්වය ගැන ගැටලුවක් නැන්නේ නේද? හරි, දැන් අපි කතා කරා එක ව්‍යවසාය සහ කර්මනාකරණය අතර වෙනස. හරි, මේ බල පුතේ, ඒ පිටීමේ උඩ ප්‍රශ්නේ ඉරිගහන කට්ටිය 2006 ප්‍රශ්නෙට 2006 ප්‍රශ්නෙට
ඉරි ගහනම ඉස්සරහෙන් ලියන්න භූමියේද සමේද ප්‍රාග්ධනේද විවසයද ලියන කට්ටිය ඉස්සරහෙන් ලියන්න 20 වෙනි පිටුවේ 20 වෙනි පිටුවේ මේ ඉස්සරහෙන් ලියන්න ඉක්මන් ලියන්න පොස්පේට් නිදියක් දෙගෙන ගත්තේ වෙන් ගැන භූමියේද සමේද ප්‍රාග්ධනේද විවසයද Lian lek man lian. Katiman utre danna postpaid nidiyak mokadda puthe koka utre danna lakmal mokadda postpaid nidiyak kiyanne bhumiyeda shramayeda praagdhaneyeda vyavasayeda mokadda puthe oh bhumiye bhumiye devindi hari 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 bhumiye postpaid nidiyak kiyanne bhumiye neda bana anika Pega kalayak niti upadesa laba dima. Pega kalayak niti upadesa laba dima. Mokadda puthe eka? Samaya samaya hari samaya samaya samaya. Hari eka samaya. Amudravi togiya. Samanya amudravi aithi wenne samayerada bhumiyerada praagdhaneyerada mokada aithi wenne balanna. Ko anikaya uthara danna kavinda kavinda. Malka dan uttere. Me malka ge akka ape golayak ne balanakota ne man danne iye dane. Oh praagdane praagdane. Oh hari praagdane. Parigaraka mudukaanga. Ko malka uttara danna. Ko anika isu Isuru ni uttara danna. Awwo. Awwo. Ko isuru ni uttara dammit ne. Isuru kavinda uttara dammit ne. Ko danna danna. Subun damman uttara hari hari. Netmi ko uttara danna. Netmi uttara danna banna. Ko netmi kiyanna nattan pariganaka mrudukanga kiyanne puthe praagdhanaya pariganaka mrudukanga kiyanne praagdhanaya pariganaka mrudukanga kiyanne praagdhanaya Hari parigana mudukanga kiyanne puthe me computer kotas ne eka praagdhanaya kuli motor ratayak kiyanne praagdhanaya kuli motor ratayak kiyanne praagdhanaya praagdhanaya දැන් අපේ සමහර දරුවෝ මේ ටියුට් එක අරගෙන නැහැ. ඔයගොල්ලෝ ටියුට් එක ගන්න දැලම. හරි ප්‍රශ්නයක් වුණා ඊයේ. ගෲප් ක්ලාස් එකේ සමහර දරුවෝ ටියුට් එක අරන් නැහැ. කරන්න බැරි වුණා. ඉතින් ඊපන්ති ඊවන් කරේ නැහැ. මේ ඉතින් ඒගොල්ලෝ අද හින්දා මේ ටියුට් එක ඉලගත නැති කට්ටිය ඉල්ල ගන්න ඉක්මනට දැන් ලබන සතියේ මේ අපිට කරන්නේ අලුත් ටියුට් එක. මේකේ පොඩ්ඩයි මේ කොටසත් දැන් අද කරනවා. එතකොට පුතේ අපිට මේ මේක ඉතුරු වෙන්නේ නැහැ ලබන සතියේ කරන්න. මේ ටික හැමතිරි කරලාන්න තියෙන්නේ. නේද?
ehinda katiya duty gathana de katiya duty killa ganna putiya da idiriye me aniwaryama ahapahu katiya online ekata yanna wenawa neida mama lamainta physical panthire enna killa kiwwe ne ehema bala karala kiwwe ne me tatte ne dan enna dadi avadana tattayak tiyenne hari oyata ehenna nattama mata katha karala kiyanna putiye 21 wenne pitiwe Visi ekwini bitiwe paldayitave kiyana ekak balaganna kattiye hondata balaganna paldayitave hondata balaganna kattiye paldayitave kiyana hondata balanna paldayitave paladayitave kiyanne mulu aswenna nevey dan me balana paladayitave kiyanne nishpadana kriyavaliye bhavita karana ek yedumakata laba gata heki nimum ekaka pramanaya paladayitave kiyala kiyanne nishpadana kriyavaliye bhavita karana එකයි එදවමකට ලබාගත හැකි නිමුම් එකක ප්‍රමාණය මේ සරල උදාහරණයක් ගමු අපි සරල උදාහරණයක් අක්කර තේ අක්කර අක්කර මේ පොඩි උදාහරණයක් ඈ අක්කර 300ක් තියෙන මිනිස්සෙක් ශ්‍රමිකයෙක් ඉන්නවා කියද ශ්‍රමිකයෝ ඉන්නවා 20ක් මේ 20 දවස් 30ම වැඩ කරනවා නාන් ස්ටොප් වැඩ කරනවා එතන ශ්‍රමිකයෝ 600කට සමානයි මේකියෝ 600ක් මේ ශ්‍රමිකයෝ 600ක් කිව්වේ මිනිස්සු 600ක් ඉන්නව නෙවෙයි මෙයා ගාව ඉන්නේ මිනිස්සු 20යි උපකල්පනය දවස් 30ම වැඩ කරනවා ශ්‍රමිකයෝ 600කට සමානයි ශ්‍රමිකයෝ 600ක් හරි ප්‍රාග්ධන උපකරණ කියමුකෝ මොනවා හරි ගොඩනැගිලි පිහියා උදළු ප්‍රාග්ධන උපකරණ සියෙකුත් එක්ක මෙන්න මෙච්චර මෙයා තේ 20000 කිලෝග්‍රෑම් සරල උදාහරණයක් තේ 20000 කිලෝග්‍රෑම් තේ 20000 කිලෝග්‍රෑම් ගන්නවා හරිද එතන මේ තේ කිලෝ 20000ක් ගන්න මෙන්න මේ යදුම් භාවිතා කරලා පල්දායිතාවේ කියන්නේ මේ 20000 නෙවෙයි පල්දායිතාවේ කියන්නේ නිෂ්පාදන ක්‍රියාවලියේ භාවිතා කරන එක යදුමකට ලබාගත හැකි නිමුම් ප්‍රමාණය මුළු පල්දායිතාවේ ගන්න පුතේ මුළු පළදාව ගන්නෙ මුළු නිෂ්පාදනය බෙදලා මුළු යදවුම් වලින් මුළු යදවුම් 10යි එනම් කිලෝ 20යි එනම් පල්දායිතාවේ පියල් 20යි නෙමෙයි කිලෝ 20යි ද්‍රව්‍යාත්මක සංකල්පය මූර්ත සංකල්පය මේ තියෙන්නේ මුළු පලදායිතාවය හොඳට අහගන්න
පල්දායිතාවේ කියන්නේ මුළු අස්වැන්න නෙවෙයි. නිෂ්පාදන ක්‍රියාවලියේ භාවිතා කරන එක යෙදවුමකට ලබාගත හැකි නිමුම් ප්‍රමාණය. අක්කර 300ක් ශ්‍රමිකයෝ 600ක් ප්‍රාග්ධන 100ක් භාවිතා කළා. යෙදවුම් 1000ක් භාවිතා කළා අක්කර කිලෝ කීයක්ද පුතේ? 20000ක් ගන්නවා. එනම් පල්දායිතාවේ කියන්නේ මේ කිලෝ 20000 නෙමෙයි. එක යෙදවුමකට ලබාගත හැකි නිමුම් ප්‍රමාණය. ඒක ගන්නෙ කොහොමද? මුළු නිෂ්පාදනය බෙදනවා මුළු යෙදවුම් වලින්. කිලෝ 20යි. මේ තියන්නේ සමස්ත පල්දායිතාවය. කිලෝ 20යි. පල්දායිතාවේ කියන්නේ මූර්ත සංකල්පය. පල්දායිතාවේ කියන්නේ මොකද්ද පුතේ? මූර්ත සංකල්පය. හරිද? පල්දායිතාවේ මූර්ත සංකල්පය. හරි නේද? එතන බලන්න කට්ටිය. දැන් මම මේ සතිය මම වැඩිපුර වැඩ දෙන්නේ නැහැ. මට මේ අද රෑ 8 ඉඳන් 11 විතර වෙනකොට තියෙනවා. ලබන හෙටත් තියෙනවා. 2021 විභාගයේ ළමයින්ට පේපර් ටික වගේ කරන්න. ඒගොල්ලන්ට ප්‍රශ්න උත්තර බලනවා. ලබන සතිය ඉඳලා ඒකටත් අරින්න අභ්‍යාස දෙනවා. පොටි ඔක්කොම ළඟ තියාගන්න. අර පාස් පේපර් පොත මේ පොත එහෙම ළඟ තියාගන්න. ලබන සතියද වැඩ පිට වැඩ දෙනවා. මේ සතිය අභ්‍යාස දාන්න කිව්වට බලන්න වෙන්නේ නැහැ පුතේ. ඒ ඉඳලා ලබන සතියද සුපිරි වැඩ ටිකක් කරනවා අපි. ඒ අභ්‍යාස ටික. මේ සතිය වැඩ නොදෙන්නේ ඇයි? අර පන්තිද අද රෑත් මේ ඔබේ පන්ති විචි ගාම රෑ 11 විතර වෙනකම් පන්ති. ඊයේ කෙටි ප්‍රශ්න 150 වලා කතා කරලා ඒගොල්ලොත් එක්ක. ඒ ළමයි බොහොම ප්‍රේමනාපයෙන් කරගෙන එනවා. මේ අපේ ගම් වල ළමයිනේ නේද පුතේ? ඉතින් ඒගොල්ලන්ට පොඩි කැප මහන්සියක් තියෙනවා මම. ඒ ඉඳ ඔබට කරනවා කරන්නේ නැහැ මේ සතිය අභ්‍යාස. ඉතින් මේ හොඳලා අහගන්න මේ කියපු දේ. පල්දායිතාවය. ඉතින් අර ඔබ වලයි වෙන්දාස් අභ්‍යාස දෙනවා දැන් දෙන්නේ නැහැ කියලා. නෑ නෑ මේ සතිය විතරයිලා මේ next මේ ලබන සඳා ඒගොල්ලන්ට විවාහගෙනේ. ලබන සතිය මේ විදිහේ ඒගොල්ලෝ පේපර් එකේ දීලා ඉවරයි. ඉතින් ඒගොල්ලන්ට මම උපරිම මහන්සි වෙනවා. මේ ඒගොල්ලන්ගේ ප්‍රතිඵලයක් දාගන්න. හරි? පුතා මේ බලන්න. මුළු පලදායිතාවය කියලා කිව්වොත් පලදායිතාවය කියන්නේ නිෂ්පාදන ක්‍රියාවලියේ භාවිතා කරන එක යෙදවමකට ලබාගත හැකි නිමුම් ප්‍රමාණය. නේද? ඒක ගණකත මුළු නිෂ්පාදනයේ බෙදනා මුළු යෙදවුම් වලින්. දැන් මේ මෙනවා. මේ එන්නේ මුළු පලදායිතාවය, සමස්ත පලදායිතාවය. ඊට අමතරව ඕනනම් ශ්‍රමේ පලදායිතාවය වෙන බලන්න පුළුවන්. ශ්‍රමේ පලදායිතාවය ඔබ දන්නවා පොතේ තියෙනවා. ශ්‍රමේ නිෂ්පාදනයේ බෙදනවා ශ්‍රමයේ දවුම් වලින් 20000 බෙදනවා කියන්නේ 600ෙන් ප්‍රාග්ධනයේ පල්දායිතාවේ ගන්න ඕන නම් මුළු නිෂ්පාදනයේ බෙදනවා ප්‍රාග්ධනයේ දවුම් වලින් භූමියේ පල්දායිතාවේ ගන්න ඕන නම් මුළු නිෂ්පාදනයේ බෙදනවා ශ්‍රමයේ දවුම් වලින් චරි භූමියේ දවුම් වලින් කියව ගන්න පුතේ කියව ගන්න සම්පත්වල පල්දායිතාවය යදවුම් ඒකකයක සාමාන්‍ය නිමෝමයි නොමෙතිනම් නිෂ්පාදන ක්‍රියාවලියේ භාවිතා කරන එක් යදවුමකට ලබාගත හැකි නිමෝම් ප්‍රමාණය මේ මූර්ත වශයෙන්මයිනම මුල් නිෂ්පාදනයේ මුල් යදවුම් වලින් නිෂ්පාදන සාධක පල්දායිතාවේ ප්‍රභේද එක් එක් සාධකයේ සඳහා පල්දායිතාවේ වෙන වෙනම ගණනය කරන්න පුළුවන්. ප්‍රාග්ධනයේ පල්දායිතාවේ ගන්න ඕන නම් මුළු නිෂ්පාදනයේ ප්‍රාග්ධනයේ දවුම් වලින්. ශ්‍රමේ පල්දායිතාවේ ගන්න ඕන නම් බලන්නකො. භූමියේ පල්දායිතාවේ ගන්න ඕන බලන්න. මම නැවතත් කියන්නේ ඔබට මොනවද ප්‍රශ්නය නම් කතා කරලා ඩියුට් එක ඉල්ලා ගන්න. මේ අනිවාර්යයෙන් මේ සතියේ ටියුට් එක නැත ලබන සතියේ මම කැමතිම නැති වචනේ ටියුට් එකක් නැහැ කියනවා. හරි? ඉන්ද ටියුට් ගන්න ඉල්ලා ගන්න කට්ටිය මේ නේද පොඩක් ඔන්ලයින් ඉන්න කට්ටිය පොඩක් සංවේදී මේ නිතර තොරතුරු විවසනය කරගෙන ඉන්න ඕනේ. ටක් ගාල ටියුට් එක ගන්න. මොකද අපිට මේ වෙනද වගේ වන විදිහක් නැහැ දැන්. තැපැලෙන් හරි වන දවස් කීපයක් යනවනේ. ඒ නිසා පුතේ ඔගොල්ලෝ අනිවාර්යයෙන්ම දැන් ටියුට් ලක්මාල් අය අවශ්‍ය කට්ටිය ටියුට් එක ඉල්ලන්නේ නැහැ. අදම දාන දිලංකර දාන මැසේජ් එක. මට නෙමෙයි දිලංකර දාන්න ඈ. දිලංකර කතා කරලා ඔගොල්ලෝ ඒ බලා ගන්න. නේද? ඕගොල්ලෝ මේ දිලංක අපි එහෙම කතා කරනවා නේද? ඒක පැහැදිලිනේ. හරි දැන් පල්ලායිතාවේ තව එක සැරයක් කියව ගන්න. තව සැරයක් ඉතාවෙද ගත් මේක බාන පල්ලායිතාවේ.
yedum kiwana kiwana yedum ekak ekak samanya nimumai namada nam nishpadana kriyavali bhavita karana ekak yedum laba gathahi nimum pramanaya me muhurta wasin ma inne mulu paldayitavi mulu nishpadane bedena mulu yedum wali mulu yedum yanu nishpadana sanda bhavita karana seeluma nishpadana sadakayan paldayitavi prabeda obata pahadilini thawa ekak mata kiyanna ona den api mama panti Atre ke panti yak karno abisa bela sisu manai tenedi angka haru adata. Itra ogolo ekra panti ena manang enna netang enna tia online in darurika sialo ma abit atre ke panti yak karno rea di hari dala. Ekra sama gami wean depe ita ni wadu kali ma mahansi bende bende makan tite. Saya na wadu kora sakala nde bende ma mangi tani sama haru boho daru nde bende kak ne mi sama haru ita sini pela sama hem prasa tino mani. Ne de tora online ekra tawa kati sama nde bei. කොමත් මේ වෙලාවත් තියෙනවා තවත් අතිරේක දවසක කරන්න වෙනවා පැය දෙකක් හරි කරන්න වෙනවා කට්ටියට ඉතින් ඒක කට්ටිය ලෑස්ති වෙන්නේ ආ ඔන්ලයින් එකේ পেපර් එකකුත් දැන් මම තියන බලාපොරොත්තු වෙන එක නම් පන්ති වෙලාවෙමයි කරන්න බලාපොරොත්තු වෙන්නේ ඒ කියන වෙලාවට අනිවාර්ය විකල්ප අවස්ථා නැහැ එක වෙලාවයි পেපර් ලියන්නේ සීසුමන ආයතනයේ পেපර් එක ලියන වෙලාවෙ මම ගෲප් එකකට දාන ඕගොල්ලන්ගේ ඕගොල්ලෝ උත්තර ලියලා මට ලැබෙන සලස්සන්න ඕන ඉතින් මම ඒ විදිහට කරනවා ඒක ඈ හරි හරි දැන් පල්ලායිතා Hari, gana me paper buta tara bute, me gana tara, me gana ko. Eke, nama weni pitu we, visi ekwi ni prasne, oba dama malian none. Nama ini pitu we, visi ekwi ini pitu, visi ekwi ini prasne. Nama ini pitu we, visi ekwi ini prasne. Nishpadana sadha kola paldaita we handun wan, e ganne karna akare dakwan. Eko ba liyan no, dem ada podi prasne, ada lila dan na mangre kola hingi tara pasti balan ne. Hari, itu kalau ekal lila mana dan, dem ba liyan na puluan, paldaita we kiani nishpadana kriya wali, eke dem ma kara bawit. Laba kata hegi ni mum meka pamane. Paldai tabi gane mene me widi ete. Kia pada kia na puluan neka. Ne paldai tabi mene me gane paldai tabi kene murta sangkal pea. Koda butre lian ne. Paldai tabi kira kia ne nispa dan kia wali babi takar na eka yedum eka kia kata laba kata hegi ni mum pramane. Yedum maka sama ni mum pramane. E gane kane pahata bardika lino. Me murta sangkal pea. Paldai tabi kek saadu kesan tabi nemenu herna pulu himalian dia mara danda mangata poldak kali minari pe kalak kali nata kana mara ani panti mara ngana tihinta mega ni bahali nakat tige ikali nata danda monari prasnya tino ngahan nakat tima kinga teh ala danda me ahan dai ugana pada ngolo monari prasnya tino ngahan da angke ika tiu te gatina te gatina tiu ilana ada demo mesiji dan di langga angka deka paldai tabi di la demo mo danda dala termang heru dewi di baladena angka tuna Bina mana hal pasti tidak ngahan. Enang harne hari ini jaya bebas. Ada nato kerana.